දැනට තියෙන ආසන්නම පාස්ට් පේපර් එකේ කියන්නේ ඔන්ලයින් එක්සෑම් එකදී විච් පාස්ට් පේපර් එක ඩිස්කස් කරන්න අපි බලමු කොහොමද අපි ආන්සර්ස් ලියන්නේ කියලා. මේකේ මම අර පර්ෆෙක්ට් ආන්සර්ස් දෙන්න try කරනවට වඩා ඔයගොල්ලෝ හොඳට පාඩම් කරලා ඉන්න හින්දා පර්ෆෙක්ට් ආන්සර්ස් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. අපි බලමු ආන්සර්ස් ස්කෙච් කරන්නේ කොහොමද කියන එක. ඒක තමයි ගොඩක් මම හිතන්නේ ඉම්පෝටන්ට්. හරි බලමු කොහොමද ඒක කරන්න පුළුවන් කියලා. ඕකේ. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ කේස් ස්ටඩි එකක්. එතකොට කේස් ස්ටඩි එකට යද්දී පළවෙනි වැඩේ ඕගොල්ලෝ මතට පේපර් එක ඕගොල්ලන් ගාව ඇති. මේක එච්චර පැහැදිලිත් නැතුව ඒ නිසා පේපර් එක අතට අරගෙන මේක කරොත් හොඳ වෙයි. මේ කේස් එක බලනකොට ඔයාලට තියෙන එක ගොඩක් ලොකුයි. එතකොට මේ ඔයා කේස් එක කියවන්න ඉස්සලා පටන් ගත්තොත් ආන්සර් කරන්න වෙලා යනවා. ඒ කියන්නේ අමාරු වාට ආන්සර්ස් grasp කරගන්න. ඒ නිසා ඉස්සෙල්ලාම questions ටික කියවන්න. කියවලා අයිඩියා එකක් ගන්න ඔයා කේස් එක ස්කිම් කරලා මොනවද හොයන්න ඕනේ කියන එක. ඊට පස්සේ කේස් එකට යන්න. ඒ කියන්නේ මේක අර මේ මොකක්ද ඉංග්‍රීසි වල දෙන රීඩින් කම්ප්‍රිහෙන්සිව් ක්වෙස්චන් එකක් වගේ නෙමෙයි. දැන් පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ තිබ්බේ පළවෙනි පැරග්‍රාෆ් එකේ න දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ තියෙන දෙවෙනි පැරග්‍රාෆ් එකේ වෙන්නේ නැති කියලා පළවෙනි ප්‍රශ්නේ කියවලා පළවෙනි පැරග්‍රාෆ් එක කියවගෙන යනවා. ඊට පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ හම්බුනාම මේ උත්තරේ ලියනවා. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ කියවලා අර ඉස්සලා නවත්තපු තැන ඉඳන් පැරග්‍රාෆ් එක කියවගෙන යනවා. එහෙම ලියන්න බෑ. මේක ඕවරෝල් සිනාරියෝ එකක් වලට දීලා ඕවරෝල් පර්ස්පෙක්ටිව් එකකින්ම තමයි ප්‍රශ්නත් අහලා තියෙන්නේ. ඒ හින්දා එහෙම කරන්න බෑ. ඉස්සලා ප්‍රශ්න ඔක්කොම ටික කියවන්න. කියවලා ඕකේ ඔලුවට ගන්න පොඩි අයිඩියා එකක් මෙන්න මේ දේවල් තමයි ප්‍රශ්නවල අහලා තියෙන්නේ. නම් මේ දේවල් තමයි ඔයා සිනාරියෝ එක ස්කෑන් කරලා ගන්න ඕනේ කියලා. ඊට පස්සේ සිනාරියෝ එකට යන්න. හරි. දැන් මේක මේ මොකක්ද ටයිප් රිටන් එක්සෑම් එකක් විදිහට යන හින්දා ටිකක් විතර මේක චැලෙන්ජින්. හැබැයි කොළ පෙරලනට වඩා ලේසි වෙන්නත් පුළුවන්. මේක එකම පිටුවේ දිගට තිබුණොත් එහෙම ඔයාට ස්ක්‍රෝල් බාර් එකකින් මේක කරන්න පුළුවන් හින්දා ලේසි අතරම. කොළ හම්බෙනවට වඩා ඒක කොහොමද තියෙයිද දන්නේ නැහැ හැබැයි. anyhow ඉස්සෙල්ලා questions ටික කියවලා ඉන්න. අපි ඉස්සෙල්ලා හින්දා questions ටික කියවලා ඉමු. මෙන්න මේ ටික අහලා දැන් සිනාරියෝ මොකුත් දන්නේ නැහැ තාම. හැබැයි මෙන්න මේවා ටික තමයි අහලා තියෙන්නේ. පළවෙනි එක අහනවා critically evaluate the engagement manager's conclusion on rebutting or invalidating the presumption of fraud risk in revenue recognition and state whether you agree with his conclusion or not with arguments or rationale supporting your judgment. Okay. එහෙනම් ඔළුවට ගන්න ඕනේ ප්‍රශ්නේ කියවලා මොකොත් නෙමෙයි මේ question එකේ revenue අපි දන්නනේ fraud standard එක අනුව revenue කියන්නේ default risk area එකක්. එතකොට මේ default risk area එකක් තියෙන revenue එකේ risk එක අපිට ඕන rebut කරන්න පුළුවන්. ISA 240 අනුව. ඒක හැබැයි හරිම කලාතුරකින් වෙන වැඩක්. ඔයාලා දන්නවා මේ revenue presumption එක rebut කරන්නේ බොහෝ වෙලාවට එක්කෝ ඒ company එකට දෙන හරිම simple revenue streams නම් සහ ඒ company එකේ revenue මේ transaction volume එක හරිම අඩුයි නා. එතකොට තමයි risk එකක් මේ fraud එකක් වෙන්න තියෙන risk එක ගොඩක් අඩුයි. කියලා හිතලා අපි මේ ඒකේ ඒ presumption එක අපි rebut කරන්නේ. ඒ කියන්නේ මේ revenue එකෙන් risk එකක් නැහැ. මේ fraud risk එකට එහෙම ලොකු significant impact එකක් නැහැ කියලා conclude කරන ඒ වගේ scenario එකකදී. ඉතින් හැබැයි මෙතනදී මේ කියන විදිහට මැනේජර්ස්ලා මේ අපිට දෙන සිනාරියෝ එකේ මැනේජර්ස්ලා ඩිසයිඩ් කරලා තියෙනවා මැනේජර් කිව්ව එන්ගේජ්මන්ට් මැනේජර් කම්පැනි එකේ මේ කවුද මැනේජ්මන්ට් එකේ කට්ටිය නෙමෙයි අපේ ඔඩිට් එකේ මැනේජර් ඩිසයිඩ් කරලා තියෙනවා මේකේ රෙවෙනියු එකේ ෆ්‍රෝඩ් රිස්ක් එකක් නැහැ ඒක රිබට් කරන්න පුළුවන් කියලා. ඉතින් අපෙන් අහන්නේ ඒක හරිද අපේ රැෂනල් එක මොකක්ද ඒ සම්බන්ධයෙන් කියලා. එහෙනම් ඔන්න ඔළුවට ගන්න ඕනේ මේ කම්පැනි එකේ රෙවෙනියු ප්‍රිසම්පෂන් එක රෙවෙනියු ෆ්‍රෝඩ් රිස්ක් එකේ ප්‍රිසම්පෂන් එක රිබට් කරන්න පුළුවන්ද කියන එක බලන්න ඕනේ. දෙක discuss whether the current documentation on going concern meets the documentation required stipulated in SLAUS 230 audit documentation. going concern සම්බන්ධයෙන් audit documentations හරිද කියලා බලන්න ඕනේ. හරි. ඒ කියන්නේ ඇතිද තව ඇඩ් වෙන්න ඕනේද කියලා බලන්න ඕනේ. ඊළඟට critical evaluate whether audit procedures performed by DR associates probably ඒක auditor වෙන්නේ නැති to conclude on the appropriateness of going concern assumption insufficient and describe 5 audit procedures the audit team should have performed in forming its conclusion. හරි. going concern එක සම්බන්ධයෙන් DR associates ලා දැනට කරලා තියෙන ඒවා sufficient ප්‍රමාණවත්ද සහ යාළ තව කරන්න තිබුණා කියලා ඔයා හිතන audit procedures 5ක් ලියන්නලු.
හරි. describe බලන්න නෙමෙයි explain කරන්න වෙනවා. Assume that the conclusion made by the audit team on going concern of Brilliant Constructions PLC might be the client is appropriate. Okay. And critically evaluate the extract from the auditor's report on emphasis of matter on going concern of the financial statements of Brilliant Constructions PLC for the year ended 31st March 2021. හරි ඔයාට මේ assume කරන්න කියනවා දැනට මේ audit team එක මේගොල්ලන්ගේ going concern සම්බන්ධයෙන් කරලා තියෙන මේ conclusion එක appropriate කියලා සවාට evaluate කරන්න කියනවා ඒකට දාලා තියෙන audit reporting report එකේ තියෙන extract එක අපි බලමු මොකද්ද දීලා තියෙන extract එක කියලා ඒකට evaluate කරන්න වෙනවා ඊළඟට discuss the quality control issues that will arise in line with the requirements set out in ISA 220 quality control for an audit of financial statements due to engagement manager concluding that no further work or review is required based on the review already performed by the engagement manager and the engagement partner in relation to the audit of Brilliant Constructions PLC. හරි මේගොල්ලෝ කියන දැනට කරලා තියෙන රිවිව් එක අනුව මැනේජර් සහ පාර්ට්නර් කරලා තියෙන රිවිව් එක අනුව මැනේජර් කියනවලු ආය වැඩි දුර ප්‍රොසීජර්ස් මොකුත් කරන්න යන්න ඕනේ නැහැ කියලා අපිට කියන්නේ මේකේ quality එකට මේකේ මොන හරි issues තියෙනවද ඒවා අපිට identify කරගන්න කියලා. හරි. දැන් එනවා ඔළුවට ගන්න මොනවද? හරි සරලයි. revenue rebut කරන්න revenue fraud risk එක rebut කරන්න පුළුවන්ද කියලා අපි බලන්න ඕනේ. ඊට පස්සේ going concern documentation කරලා තියෙනවා හරිද බලන්න ඕනේ. තව එකට add වෙන්න මොන හරි තියෙනවද කියලා බලන්න ඕනේ. ඊට පස්සේ going concern එකට මේගොල්ලෝ කරලා තියෙන procedures ඇද්ද? තව මොනවද කරන්න පුළුවන් procedures කියලා බලන්න ඕනේ. ඊට පස්සේ going concern එකට මෙයාලා කරලා තියෙන conclusion එක හරි appropriate කියලා අපි හිතුවොත් මේගොල්ලන් දැනට දීලා තියෙන රිපෝටිං එකේ රිපෝට් එකේ දීලා තියෙන එක්ස්ට්‍රැක්ට් එක ඇද්ද තව මොනවද ඒකට ඉන්ක්ලූඩ් වෙන්න ඕනි කියලා අපි බලන්න ඕනේ අන්තිමට මේගොල්ලෝ දැනට මැනේජර් කන්ක්ලූඩ් කරලා තියනවලු මේ දැනට කරලා තියෙන රිවිව් එක ඇති අය ෆර්දර් ප්‍රොසීජර්ස් කරන්න ඕනේ නැහැ කියලා ඒක තුලින් ඔඩිට් ක්වොලිටි එකට මොන හරි ඉෂුස් වෙනවද කියන එක අපිට ඇනලයිස් කරන්නලු. ඔන්න ඔය විදිහට ඔළුවට ප්‍රශ්න පහක් නේ පහ ඔළුවට ගන්න මෙන්න මේ ටික තමයි හොයන්න ඕනේ. ඒතර දැන් ඔයා සිනාරියෝ එකට යද්දී ඔයා දන්නා මොනවද ඔයා සිනාරියෝ එකකින් මොනවද එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න ඕනේ කියලා. නැත්නම් ලොකු මේ එකක් දුන්නාම ටිකක් අමාරුයි. එහෙනම් ඉස්සෙල්ලා ප්‍රශ්න පහ ඔළුවට දාගෙන අපි යමු සිනාරියෝ එක බලන්න. සිනාරියෝ එක කියවගෙන යද්දි දැන් අපිට රිටන් මොනවද මේ කොලයක් ෆිසිකලි හම්බුනා නම් හයිලයිට් කරගන්න යටින් ගිරක් ඇඳගන්න එහෙම පුළුවන්. හැබැයි මම හිතන්නේ LMS එකේ ඕකට එහෙම ෆැසිලිටිස් තියෙයි කියලා. කියන්නේ එඩිටබල් ෆෝමැට් එකකින් ක්වෙස්චන් එක හම්බෙයි කියලා හිතන්නේ නැහැ. ඒ හින්දා ටිකක් මේක පොඩ්ඩක් විඥාණයෙන් කරගන්න වෙනවා අපි බලමු කොහොමද කරන්න පුළුවන් කියලා. හරි. මෙන්න කේස් එක තියෙනවා. මේක ඇත්තටම ක්ලියර් නැද්ද දන්නේ නැහැ. ඔයගොල්ලන් ක්වෙස්චන් පේපර් එක අතට අරන් බලමු. Hari, case study Brilliant Constructions PLC. Dear associates, a firm of chartered accountants is responsible for the audit of financial statements of Brilliant Construction PLC. Hari, පළවෙනි දේ මේක audit එකක් වුණ review engagement එකක්වත් වෙන මොකක් හරි other engagement service එකක්වත් non assurance service එකක්වත් මොකක්වත් කියන්නේ මේක කියන්නේ audit එකක් ගැන. ඒක ඉස්සෙල්ලා ඔලුවට ගන්න ඕනේ. ඊළඟට මේක PLC එකක්. PLC එකක් කියලා කියන්නේ public interest entity එකක්. ඔන්න ඔය ටික ඔළුවේ තියෙන්න ඕනේ. දැන් ඒක කියලා තියෙන an entity listed on the Colombo Stock Exchange. ඒක PLC එක කොහොමද දන්න ඒගොල්ලන් කියන්න ඕනේ but ඒගොල්ලන් කියලා තියෙනවා. For the year ended 31st March 2021 අනිවාර්යෙන් එකක් වැදගත්. accounting period එක අන්තිමට යන්නේ. එතකොට මේ අපි බලන accounting period එක 2021 මාර්තු 31 සහ මේක PLC එකක් නිසා මේක specified business enterprise එකක් වෙනවා. එතකොට මේගොල්ලන්ට full IFRS බලපානවා. හරි? ඒ ටික මතක තියාගෙන ඉන්න ඕනේ. The parent company of the company of Brilliant Holdings Limited, an investment company incorporated in Sri Lanka. අපි මේ audit එක කරන්නේ ඇත්තටම මේ එක group එකක තියෙන component එකක. ඒ කියන්නේ group audit කියලා කියන්නේ group audit පත්තක තියෙන group of companies කියන එක ඔයගලන් දන්නවනේ. ඒ කියන්නේ parent company එකක් ඉන්නවා. යාට subsidiaries associates එහෙම ඉන්නවා. එතකොට අපි මේ කතා කරන්නේ අපි මේ කරන ඔඩිට් එකේ එක සබ්සිඩයරි එකක ඔඩිට් එකක්. ඒගොල්ලන්ට වෙනම පේරන්ට් කෙනෙක් ඉන්නවා. ඒක ගොඩක් ඉම්පෝටන්ට් ෆැක්ට් එකක්. හරි?
an investment company. Okay, the company is a civil engineering firm in the Sri Lankan construction sector and engage in various construction projects primarily in the capacity of a main contractor or as a subcontractor for large scale construction projects uh, contracted to foreign contractors as part of projects funded through foreign credit grants. Okay. එතකොට මේගොල්ලන්ගේ මේක construction company එකක්. හරි. එතකොට මේක construction company එකක් මේගොල්ලෝ civil engineering කරන්නේ මේගොල්ලන් මේ වැදගත්ම දේ මොකද්ද මේ various construction projects වලට සම්බන්ධ වෙනවා. සමහර වෙලාවට මේගොල්ලෝ සම්බන්ධ වෙන්නේ main contractor විදිහට සමහර වෙලාවට sub contractorsලා විදිහට. ඊළඟට මේගොල්ලන්ට සමහර වෙලාවට මේ foreign projects උත් again foreign countries එක involvement එකක් තියෙන projects තමයි. ඒතර ඒගොල්ලන්ට foreign credit lines සහ foreign grants through තමයි සල්ලි හම්බ වෙන්නේ. දැන් හිතන්නකෝ construction company එකක් ඒගොල්ලෝ ලොකු mass scale civil engineering projects වල ඉන්නේ. ඒතකොට ඒගොල්ලන් සමහර වෙලාවට sub contractors ලා විදිහට වැඩ කරන්නේ, සමහර වෙලාවට main contractors ලා විදිහට වැඩ කරන්නේ. සමහර transactions තියෙනවා foreign companies එක්ක, ඒ වගේම foreign grants, foreign මේ මොනවාද credits විදිහට සල්ලි හම්බ වෙන්නේ. එතකොට මෙච්චර කොම්ප්ලෙක්සිටි එකක් තියෙන තැනක රෙවෙනියු එකට තියෙන ෆ්‍රෝඩ් රිස්ක් එක රිබට් කරන්න බලනවා කියලා අපිට ආරංචි වෙනවා නම් පොඩි සස්පීෂියස් පැත්තක් එතනවා දකින්න ඕනේ. හරි. ඒතර අපි දැනට කියවපු දේවල් වලින් අපිට අයිඩියා එකක් එනවා රෙවෙනියු එක රිබට් කරන එක එච්චර මේ කම්පැනි එකට අදාළ කරගන්න අමාරුයි කියලා. හේතුව තමයි රෙවෙනියු රිබට් කරන්න රෙවෙනියු එකෙන් ෆ්‍රෝඩ් රිස්ක් එකක් ඇති වෙනවා කියන රිස්ක් එක රිබට් කරන්න නම් එක්කෝ ඒ කම්පැනි එකට තියෙන හරිම සිම්පල් රෙවෙනියු ස්ට්‍රීම්ස් වෙන්න ඕන. හරිම සිම්පල් රෙවෙනියු ස්ට්‍රීම් එකක් වෙන්න ඕන. අපි හිතමු ගෙදර ඉදියාප හදලා ගිහිල්ලා විකුණනවා. හරිම සිම්පල්. එහෙම නැත්නම් ඒ කම්පැනි එකේ තියෙන රෙවෙනියු වොලියුම් එක හරිම අඩු වෙන්න ඕන. හරි. හැබැයි මෙතන එහෙම මේ සිම්පල් රෙවෙනියු ස්ට්‍රීම්ස් නෙවෙයි තියෙන්නේ. වොලියුම් එක ගැන අපිට මෙතන තාම අයිඩියා එකක් ගන්න බෑ. ඒ වුණත් මේ තියෙන සිටුේෂන් එක හරිම කම්ප්ලෙක්ස්. අනික ඔයාලා දන්නවා කොහොමද කන්ස්ට්‍රක්ෂන්ස් වගේ ප්‍රොජෙක්ට්ස් වල රෙවෙනියු රෙකග්නිෂන් එක හරිම කම්ප්ලෙක්ස්. මොකද 5 step මොඩල් එකට ගියපුවාම රෙවෙනියු රෙකග්නිෂන් එක when it comes to a construction has to be recognized over a period of time. It is not at a point in time. performance obligation satisfy වෙන විදිය contract එකෙන් contract එකට වෙනස් වෙනවා. මේගොල්ලන් හැම මේ මොනවාද construction project එකටම එකම විදිහේ contracts නෙමෙයිනේ තියෙන්නේ. and මෙතනම කියනවා මේගොල්ලෝ සමහර ඒවා sub contractors ලා විදිහට වැඩ කරනවා, සමහර main contractors ලා විදිහට වැඩ කරනවා. ඒ main contractors ලා විදිහට වැඩ කරන projects කීපයක් ගත්තොත් ඒ එක විදිහේ clauses තියෙන්න පුළුවන්, conditions terms තියෙන්න පුළුවන්. හරි. එතකොට මේක revenue මේක recognition process එක හරිම complex. එතන ඒ වගේ කම්පැනි එකකට revenue එකෙන් fraud risk එකක් වෙනවා කියන presumption එක රිබට් කරන්න පුළුවන්ද? අපිට දැනට ඒ question එක ඇති වෙනවා මේ information ටික කියවුවට පස්සේ. Okay. The company's project portfolio over the 3 years including bridges and flyovers, roads and highways, whatever. Then water treatment plants and water supply projects, land drainage and irrigation schemes, power infrastructure, telecommunication infrastructure projects, etc. දෙගොල්ලන්ගේ product portfolio එකම මාර complex. එතකොට මේ එතනින්ම තේරෙනවා මේ revenue එක නම් රිබට් කරලා හරියන්නේ නැහැ. මොකද ඔය එක project වලට එක විදිහයිනේ නේද? telecommunication මොනවාද infrastructure එකක් හදන විදිහ, bridge එකක් හදන විදිහ එකක් completely different නේ. එතකොට revenue streams ගොඩක් complex revenue streams තමයි තියෙන්නේ. හරි. අතන මේ information වලින් මට පළවෙනි ප්‍රශ්නට උත්තර ලියන්නත් පුළුවන්. මොකද ඔගේ පළවෙනි ප්‍රශ්نين ඇහුවේ මට මතක විදිහට මේ කම්පැනි එකේ revenue එක රිබට් කරන්න දැනට මේ මැනේජර් මේ තීරණය කරලා තියෙන මේ revenue එකේ fraud risk එකක් තියෙනවා කියන presumption එක රිබට් කරන්න ඔයා කොහොමද ඒක critically evaluate කරන්න කියලා. ඒතකොට ඔයා මුලින්ම කියන්න ඕනේ answer එක sketch කරන්න මෙන්න මෙහෙම. මේක දැන් මේක එකක් මේක type written exam එකක්. so type කරන්න වෙලා යනවා අතින් ලියනවට වඩා. අනිත් එක මේ auditing. ගොඩාක් මේ ලොකුවට මොනවාද මේ මොකද කියන්නේ ලොකුවට ලියන්න ඕනේ නැහැ auditing වල. මොකද ඔයා හරියට audit procedure එක ටක්කෙට ලිව්වා නම් ඇත්තට මේක මේ බොරු ගොඩක් ලියනට වඩා සරලව ලකුණු ගන්න පුළුවන්. හරි උත්තරේ ලිව්වොත් ලකුණු කපන්නත් බෑ ඉතින්. එතකොට මෙතන හරි සරලව ලියන්න පුළුවන්. ඉස්සලා ලියන්න හැබැයි. පළවෙනි answer එක පටන් ගද්දිම ලියන්න as per 240 ISA 240 fraud standard
revenue recognition is a default risk area. Okay, default risk area for fraud. Why? ඕනනම් ලියන්න ඔක්කොට අවශ්‍යද but ඕනනම් ලියන්න මොකද ලකුණු මම සැලකිය යුතු ප්‍රමාණය ලකුණු 8ක්ද කොහෙද හම්බ වෙනවනේ. Why? Because revenue කියන එක මත පදනම් වෙලා කම්පැනි එක සමහර වෙලාවට මේ targets දෙනවා කට්ටියට මිනිස්සුන්ට. ඒතකොට ඒ targets achieve කරන්න මිනිස්සු මොකද කරන්නේ? revenue එක manipulate කරන්න try කරනවා. අනිත් පැත්තට revenue එකේ ගොඩක් complexities තියෙනවා. ඒ complexities අස්සෙන් ගිහිල්ලා හොර කරන්න, වංචා කරන්න, frauds කරන්න opportunity එකක් තියෙනවා. fraud triangle එක කියන්නේ incentive pressures තියෙන්න පුළුවන්, opportunities තියෙන්න පුළුවන්, rationalizations තියෙන්න පුළුවන්. ඔය කියන හේතු හින්දා මේ revenue recognition එක කියන එක default risk area එකක් කියලා ISA 240 වල කියලා තියෙනවා. හරි කොහොම මම මේ කියන්නේ sketch කරන විදිය විතරව තව broad කරලා ලස්සන වචන දාලා ලියන්න. හරි ඊළඟට however this presumption is rebuttable, and if there is any case where the auditor determines that the fraud risk associated with the revenue recognition can be rebutted, that has to be documented. Okay, but that the rebuttion of the presumption can be made only if certain criteria is met. Those are, first, if there is only a simple stream of revenue for the particular company, and if there is a very low volume of transactions associated to revenue. හරි ඒකත් ලියන්න. මොකද මම කිව්වේ සරලව කිව්වොත් මම කියන එකම ඔයා වෙන විදිහට ලියන්න සහ තව broad කරලා ලියන්න. හරි. ඔයාලා ලියන්න ඕනේ අර presumption එක rebuttable. ඒ කියන්නේ මේක invalidate කරන්න පුළුවන්. හැබැයි එහෙම කරනවා නම් කරන්න වෙන්නේ එක්කෝ මේගොල්ලන්ට හරියම simple revenue streams විතරයි නම් සහ මේකේ තියෙන revenue transaction ප්‍රමාණය ගොඩක් අඩුයි නම්. ඊළඟට ලියන්න. However, as far as Brilliant Construction PLC is concerned, they have more complex revenue streams. They basically engage in these revenue generation activities. Their product portfolio consisted of whatever these bridges, flyovers, road and highways, blah blah and blah, and also that engages in some foreign transactions. Also, foreigners remit funds through international credit lines and international grants. And the role of the company in the civil engineering sector varies project to project, because for some projects it works as subcontractors, and for some projects it works as the main constructor. So whatever as per the particular project may be, the situational plan and the revenue recognition process that they have to implement make different. So in such a complex scenario, we can't assume that they have a very simple stream of revenue generation. හරි මම කිව්වේ මොකද්ද මේ කම්පැනි එකේ revenue කියන එක එන්නේ එහෙම simple forms වලින් නෙවෙයි. ඒගොල්ලෝ එක එක විදිය projects කරනවා. ඒගොල්ලන්ගේ product portfolio එක ඇතුලේ different products තියෙනවා. ඒ different products වලට තියෙන different contracts. ඊට පස්සේ සමහර contracts වල මේගොල්ලෝ subcontractor විදිහට වැඩ කරනවා. සමහර ඒවාගේ මෙයා main contractor විදිහට වැඩ කරනවා. ඊට පස්සේ සමහර ඒවා foreign transactions එක්ක යනවා. ඒතර foreign transactions වෙන විදිහ මේකේ දීලා තිනවා. foreign credit lines through වෙනවා, foreign grants through වෙනවා. ඒතර මේ overall picture එක බලුවම මේක හරිම complex. ඒතකොට ඒ වගේ situation එකකදී අපිට කොහොමඩවත්ම කියන්න බෑ මේගොල්ලන්ගේ revenue streams complex නැහැ කියලා. අනිත් එක තමයි ඊළඟට අනිත් පැත්තට explain කරලා when it comes to the volume of transactions also, as they are engaged in certainly different industries. When it comes to telecommunication infrastructure and road development projects, completely different, right? So we can't assume that the volume of transactions also in a position that can be facilitated for the reversion of the presumption. අපිට කියන්න පුළුවන් මේගොල්ලෝ එක එක විදිහ ඉන්ඩස්ට්‍රි වල ඉන්න එකට එකක් සම්පූර්ණ වෙනස්. ඒතර එච්චර ලොකු පෝර්ට්ෆෝලියෝ එකක ඉන්න කම්පැනි එකක revenue transactions වල volume එක අඩුයි කියලා හිතලා revenue එක රිබට් කරනවා වගේ තැනකට එන එකත් සාධාරණ නෑ කියලා ලියන්න. ඉතින් ඔය කියන හේතු මත revenue වලින් fraud risk එකක් තියෙනවා කියන presumption එක අපිට මෙතනදී රිබට් කරන්න
අමාරුයි රිපෝට් කරන්න බැහැ කියන එක ඔයා කන්ක්ලූඩ් කරන්න ඕනේ අන්තිමට කන්ක්ලූෂන් එක ලියද්දී. ඉතින් ඕක මම ඕගොල්ලන්ට පොඩි සරල එක්සාම්පල් එකක් විතරයි කිව්වේ. කියන්නේ සරල ස්ට්‍රක්චර් එකක් විතරයි කිව්වේ. ඕගොල්ලෝ තව මේක හිතන්න පුළුවන් හැම පැත්තෙම හිතලා ලියන්න පුළුවන් නම් හොඳයි. මොකද මේක කන්ස්ට්‍රක්ෂන් ඇක්ටිවිටීස් නේ මේවට බලපාන accounting standards තියෙනවා. ඊට පස්සේ ඔය පැත්තේ නෑ විශේෂයෙන්ම මෙතන රෙවෙනියු ගැන කතා කරන නිසා IFRS 15 අනිවාර්යයෙන්ම ආන්සර් එකේදී ටච් කරන්න. ඒ පොයින්ට් එකත් කන්ක්ලූෂන් එකට උඩින් එක පොයින්ට් එකක් විදිහට ලියන්න. As per IFRS 15, revenue recognition should be done through 5-step model, and first step is to recognize the contract. But when it comes to this company, they have different types of products which involve different types of contracts. So one activity to activity that they do, the contract could be different. So එතනම complexity එකක් සිද්ධ වෙනවා. ඊට පස්සේ when it comes to performance obligation, from project to project their performance obligations are different, and we can't assume that only one performance obligation will be associated for one product when it comes to this particular company නේ. අපිට කියන්න බෑනේ මේගොල්ලන්ගේ එක product එකක් ගත්තාම එක performance obligation එකක් විතරක් තියෙයි කියලා. අපිට එහෙම හිතන්න බෑ මේ වගේ තැනක. So there could be several performance obligations, and they might be fulfilled at several times. අපිට කියන්නේ එක වෙලාවෙම ওই ටික performance obligations ටික ඔක්කොම satisfy කියලා. ඒවා එක එක වෙලාවල් වල satisfy වෙයි. නේ? ඒක නිසාමත් මේක complex වෙන්න පුළුවන්. අනිත් පැත්තට ලියන්න when it comes to transaction price also, that is also a complex process to determine the transaction price. The construction project එකකට tender කරලානේ prices දෙන්නේ. ඒතර මෙන්න මෙච්චරයි කියලා price එක දුන්නාම ඒ price එක when it comes to the allocation of transaction price among the performance obligations, that is also difficult because සාමාන්‍ය product එකක් ගත්තාම stand alone price එකක් වගේ දාලා ඔක මේ allocate කරනවනේ. ඔයගොල්ලෝ stand එක හොඳට දන්නවනේ. එතකොට මේ ඒක සාමාන්‍ය වෙයි පුළුවන්. හැබැයි ඉතින් ඔය construction activity එක stand alone prices හොයනවා කියන එකත් ලේසි වෙයිද? That is complex. ඒ කියන්නේ ඔය අනිවාර්යෙන් අන්නේ complexity එක කියන එක මතු කරලා පෙන්නන්න ඕනේ. emphasize කරලා පෙන්නන්න ඕනේ. අනිත් පැත්තට revenue recognition එකේදීත් ඔයා කියන fifth step එකේදීත් කියන්න ඕනේ. This is not at a point in time. Probably the performance obligations will be fulfilled over a period of time. So revenue recognition is difficult or whatever complex කියලා කියන්න ඕනේ. මොකද සමහර වෙලාවට ඔය projects ගත්තාම phases විදිහට නේද ඉවර කරන්නේ සමහර projects. දැන් පළමු අදියරේ වැඩ අවසන් වුණා කියලා අර politician කෙනෙක් ඇවිල්ලා ribbon එක කපනවා. ඊට පස්සේ තව හදනවා අනිත් පැත්ත සමහර දෙවෙනි අදියර. ඒතර කොහොමද මේගොල්ලෝ revenue recognize කරන්නේ? හරි. It's a very complex process. So මේ වගේ company එකක මෙච්චර complexities තියෙද්දි revenue වලින් fraud risk එකක් නැති වෙයි කියලා rebut කරන්න බැහැ කියන එක අනිවාර්යෙන් ලියන්න. And when it comes to the practical approach also, if you consider the environment, it is highly likely to have frauds. Construction company එකකින් fraud වෙන්නේ නැහැ කිව්වොත් තමයි අපි හිතන්න ඕනේ, because that is very likely that the environment or the industry itself has that sense to have frauds. ඒක නම් නොලියවත් කමක් නැහැ. අපි පුළුවන් නම් ලියවත් කමක් නැහැ. හැබැයි මම කිව්ව key areas touch කරන්න. හරි? මුලින්ම මේ 240 මෙන්න මේක තමයි ground එක කියලා කියන්නේ. මෙන්න මේ වගේ presumption එකක් තියෙනවා. අපිට ඕන presumption එක rebut කරන්න පුළුවන් කියලා. ඊළඟට ලියන්න presumption එක rebut කරන්න පුළුවන් මෙන්න මේ වගේ scenarios වලදී කියන එක ටික ලියන්න. ඊට පස්සේ මේකේ මේ situation එක analyze කරන්න. මේක analyze කරද්දී අනිවාර්යයෙන්ම කියන්න මේකේ revenue flows ගොඩක් තියෙනවා, strings ගොඩක් තියෙනවා, contracts එක එක විදිහේව තියෙයි, මේක complex ඒ කතාව explain කරන්න. ඊට පස්සේ IFRS 15 requirements එක මේකේ තියෙන complexity එක චුට්ටක් discuss කරන්න. ඊට පස්සේ ඔයා කියන්න මෙතන rebut කරන එක අමාරුයි කියලා. Okay. The company started its operations 20 years ago and presently ranks among top 10 construction companies in the country. අපි පොඩි company එකක්ම නෙමෙයි ලොකු එකක්. The company has been successful in the past in achieving its revenue targets and had a steady growth in both revenue and profitability. However, in the year 2020-2021, it was a very turbulent year for the country and for the construction industry. Given the outbreak of COVID-19 pandemic, okay. As a result, almost all construction projects of production plants came into a complete standstill during the curfew or lockdown, while some projects faced temporary work disruptions and productivity issues. Further, stringent fiscal and monetary policies adopted by the central bank, coupled with import restrictions, exchange rate depreciation, and the pressure on government facing on capital projects impacted the revenue and the cost of construction due to heavy dependence on imports for construction materials and equipment. Accordingly, during the year ended 31st March 2021, the revenue fell short of budget significantly,
while margins too decreased, which resulted in recording a net loss of rupees 643 million in 2020, a net profit of rupees 1952 million by the company despite all its efforts to sustain the revenue and contain the costs. Okay, මේක හරිම සාමාන්‍ය දෙයක්. ඒ කියන්නේ හරිම සාමාන්‍ය දෙයක් කිව්වේ දැන් අපි ලංකාවේ හැම කම්පැනි එකකම ඔයගොල්ලන් ඔඩිට් කරද්දී මේ ඉෂුව එක තියෙනවා. දැන් COVID-19 අවුට්බ්‍රේක් එක නිසා ගොඩක් වැඩවලට ප්‍රශ්න වුණා. විශේෂයෙන්ම කන්ස්ට්‍රක්ෂන්ස් වල නැවතුණානේ සම්පූර්ණයෙන්ම. එතකොට ඒක වුණා. සහ විශේෂයෙන් ඊට පස්සේ අප ආර්ථික මේ මොකද ඉකොනොමික් ක්‍රයිසිස් එක නිසා ඕකේ ප්‍රශ්න වුණා. මොකද ඉකොනොමික් ක්‍රයිසිස් එකේ හින්දා ඩොලර් ඩිප්‍රිසියේෂන් එක වුණා. ඊට පස්සේ මොනවද මේ ඉම්පෝර්ට් රෙස්ට්‍රික්ෂන්ස් වුණා. ඔහොම ප්‍රශ්න ගොඩක් වුණා. ඉතින් ඒ වගේ ඉම්පැක්ට් එක කම්පැනි එකට එනවා. දැන් මේකලා මේ යන්නේ කොහටද කියන එකට තියෙනවා going concern matter එකට. එතකොට අපි going concern එක ඉවැලුවේට් කරනවා. දැන් මෙතන ඇත්තරම මේගොල්ලන් ප්‍රොෆිට් ගත්ත කම්පැනි එකක්. අවුරුද්දෙන් අවුරුද්ද හොඳ growth එකක් ආපු කම්පැනි එකක්. අවුරුදු 20ක් තිස්සේ බිස්නස් කරන කම්පැනි එකක්. ලංකාවේ හොඳම කම්පැනිස් 10 අතර ඉන්න කම්පැනි එකක්. එහෙම කම්පැනි එකට මේ අවුරුද්දේ loss එකකට යන්න පුළුවන් වුණා 643ක. ඒක ගිය අවුරුද්දේ profit එකම තිබිලා තියෙන 1952ක්. එතකොට ඔයා නිකම්ම percentage calculation එකක් කරලා බලුවොත් කොච්චර අඩු වෙලාද කියලා. ඒ කියන්නේ 1952ක් positive තියෙන එක 0 වලට ඇවිල්ලා එතනනුත් -650 643 යන කොච්චර decrement එකක් වෙලා තියෙනවද කියන එක ඔයාලට calculate කරලා බලන්න පුළුවන්. හරි? එතකොට ඔයා auditor කෙනෙක් නම් calculate කරලා බලන එක කරන එක audit procedure එකක් ඇත්තටම. එතකොට මේකෙන් ඇත්තටම අපිට පොඩි idea එකක් එනවා මේ company එකේ going concern එක සම්බන්ධයෙන් issue එකක් පේනවා වගේ. හැබැයි ඕක කිව්ව පළියට අපිට කියන්න බෑ මෙයාලා going concern නැහැ කියලා. We have to අපිට තව ඉස්සරහට බලන්න වෙනවා. We have to go further. The county policy on revenue recognition of the company states in the summary as below. මේකත් important. ඒ කියන්නේ මේ revenue recognition policy එක. අපි බලමු මොකද්ද කියලා. The revenue from construction related contracts is recorded upon fulfillment of a performance obligation agreed in the contract. All contract inception, the company determines whether it satisfied the performance obligation over time or at a point in time. The revenue recognition occurs at a point in time when control of the asset is transferred to the customer. For each performance obligation satisfied over time, the company recognizes the revenue over time by measuring the progress toward the complete fulfillment of that performance obligations. Very important. මෙතන ඇත්තටම මේ performance obligations සමහර ඒවා තියෙනවා at a point in time satisfy වෙන, සමහර performance obligations තියෙනවා over a period of time satisfy වෙන. එතනම complex. අනිත් පැත්තට ඔකේ වැදගත්ම දේ තමයි over a period of time satisfy වෙන ඒවට ගත්තාම මේකේ කියන්නේ අපි මොකද කරන්නේ? අපි complete කරලා තියෙන මේ percentage එක අනුව එහෙම එකක් කියනවා නේද? Measuring the progress toward the complete. completion එකට තියෙන progress එක determine කළේ ඒක අනුවලු revenue එක recognize කරන්නේ. over a period of time recognize කරනවා. ඒතර හරියම judgmental දේවල් නේද? ඔව් අපිට කොච්චරක් කියන්නේ අපේ project එකේ 100ට කීයක් දැන් complete ද කියලා. ඉතින් ඒක අපිට අපි කොච්චර උඩ පැන්න මැන්නත් ඇත්තටම ඕක judgmental නේ. estimates එක යන එකක්. so මේකත් ඔයා අර පළවෙනි ප්‍රශ්න උත්තරේට අදාළ කරගන්න. revenue recognition එක complex. The revenue recognition policy itself is complex. So how can we rebut the presumption? Accordingly, the contracts entered into the customers by company or large construction projects consists of several performance obligations that are to be fulfilled over the contract period, which generally takes between 2 to 3 years. Accordingly, the revenue recognition takes into account the different dates on which the company has fulfilled the performance obligation, and the progress is assessed based on the surveys of work performed and technical reports submitted by the engineers, while the amounts to be recognized in determined by reference to the values assigned for each performance obligation in the contract entered into with the customers. Okay, so මෙතනත් ඒ complexity එකම තමයි describe කරන්නේ. මොකද මේකට surveys ලා පවා අපි කියන්නේ management experts ලා පවා මේගොල්ලෝ මේ hire කරනවා එච්චරට අමාරුයි මේක revenue එක recognize කරන්න. engineers ලා ඊට පස්සේ මේ quantity surveys ලා ඒගොල්ලන් ඇවිල්ලා තමයි මේක කරන්න. එතකොට ඒ වගේම රිපෝට් කරන්න බෑ. ඉතින් අර complexity එක explain කරන්න මේවත් ඔක්කොම ඔයාලා include කරන්න ඕනේ. Further, the company has a performance-based remuneration scheme, wow, where a major part of the remuneration of executive managers is linked with the achievement of objectives in line with the company's value creation activities, of which year-on-year revenue growth and profits are considered to two
key focus areas. එහෙනම් හරියටම හරි. මේගොල්ලන්ට තියෙන මොකද කම්පැනි එකේ performance based remuneration scheme එකක්. executive managers ලට පොඩි කොමිස් එකක් බෝනස් එකක් මොකක් හරි එහෙම දීමනාවක් හම්බ වෙනවා කම්පැනි එකේ revenue එක grow වුණොත් profit එක grow වුණොත්. ඉතින් ඒ මිනිස්සු නිකන් ඉඳීද එතකොට? No, they might try to manipulate revenue and showcase that the revenue has been increased and to get the remuneration package to them. එතකොට විශේෂයෙන්ම මේ වගේ critical situation එකකදී ඒගොල්ලන්ට ඔක්කොම ටික නැති වෙලා යන කාලෙනේ COVID හැදිලා වුවා මේ වෙලාව ඉතින් how at least මොන හරි කරලා මේකෙන් කීයක් හරි ගන්න බලන්න පුළුවන්. So ඒක අනිවාර්යෙන්ම ඒ කියන්නේ incentive pressure එක කියන්නේ මේක අනිවාර්යෙන්ම fraud triangle එකෙන් වෙන fraud red flag එකක් ඒ නිසා මේ වෙලාවේ නම් අනිවාර්යෙන්ම කොහොමත් අපිට තවත් ඔප්පු වෙනවා revenue rebut කරන එක මේ presumption එක rebut කරන එක එච්චර පොද වැඩක් නෙමෙයි කියලා. During the process of risk assessment performed in the planning stage, the engagement manager has concluded that the audit team could rebut. Could rebut. Rebut කරලම නෑ යකෙන් කරන්නත් පුළුවන් කියලා. The presumption of fraud risk in revenue share as the company has strong controls over the revenue process in the form of controls coupled with the fully fledged ERP system in place integrating both financial and operating modules. Further, the company has also sound controls over the revenue recognition, particularly the revenue recognized over a period of time with segregation of duties between the finance and operational teams. Further, in making this conclusion, the EM has also considered the fact that during the previous year's audits, the audit team has not observed internal control accounting issues in relation to revenue, though the revenue recognition is complex and involves chargeables. Accordingly, the fraud risk in revenue recognition has not been treated as a significant risk. What do you treat on that? මේකට මොකද කියන්නේ? මේගොල්ලන් කියනවා මේ revenue එක හරිම හොඳට මෙයාලා recognize කරනවා මේගොල්ලන්ගේ segregation of duties තියෙනවා හොඳ controls තියෙනවා ERP system එක හොඳට link වෙලා තියෙනවා integrate වෙලා තියෙනවා ඒ හින්දා මේකේ කිසි risk එකක් නැහැ නික අපි කලින් අවුරුදු වලත් audit එක කරානේ කිසිම එහෙම ප්‍රශ්නයක් ආවේ නැහැ නේ කියලා. No. That is not accepted by the standard. The standard stipulates that you can rebut the presumption only if the particular revenue streams are very simple and the transaction volume is very low. You can't rebut the presumption just because they have internal controls and you've done the audit for previous years and you didn't notice any exception. You can't do that. ඔයා කලින් audit එක කරා කිසිම අවුලක් වුණ නැහැ internal controls හොඳයි කියලා ඔයාට ඒක රිපෝට් කරන්න බෑ. ඒක ලියන්න එහෙම බෑ කියලා. මොකද ඇත්තම කතාව විශේෂයෙන්ම දැන් ගිය අවුරුදු වල ඌව කරන්න උන්නේ නැහැ නේ මේ කොවිඩ් ඇවිල්ලා ඉකොනොමික් මේ මොනවද ඩවුන් ටර්න් එකක් ඇවිල්ලා සල්ලි නැති වෙලා එපා වෙලා නැතිනම් නාස්ති වෙලා තියෙන මේ අවුරුද්දනේ. ඒක ගිය අවුරුද්දේ කරපු නැතිව මේ අවුරුද්දේ මේ මිනිස්සු කරයි. ඉන්ටර්නල් කන්ට්‍රෝල් හොඳයි කියලා ඒක හරියන්නේ නැහැ. මොකද විශේෂම දේ you know that executive management has a performance based remuneration scheme. Executive managers can override controls, right? Because they are the parties who implement the controls and they are the parties who review the controls. මයිකට්‍රල් වගේ එක්සිකියුටිව් මැනේජර්ස්ට හම්බ වෙනවා රෙවෙනියු එක බේස් කරලා මේ සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් හරි මොකක් හරි ඒගොල්ලෝනේ මේ කන්ට්‍රෝල්ස් දාන්නේ ඒගොල්ලෝමයි කන්ට්‍රෝල්ස් හැන්ඩල් කරන්නේ ඒගොල්ලන්ට ඕන නම් කන්ට්‍රෝල්ස් ඕවර්රයිඩ් කරන්න පුළුවන් නේ so you can't do that එන ලියන්න මේ කන්ක්ලූෂන් එකට සැටිස් වෙන්න බෑ මේ වෙලාවේ අර කීව කම්ප්ලෙක්සිටිස් එක්ක අපි මේක රිපෝට් කරනවා කියන එකට එකක වෙන්න බෑ කියන එක ලියන්න okay then the scenario goes for the aspect of going concern so till now මෙන්න මේ මෙතනට වෙනකන් තිබිච්ච දේවල් වලින් ඔයාලට පළවෙනි ආන්සර් එක ලියන්න පුළුවන්. හරි. ගොඩක් විස්තර තියෙනවා. ඔයා මේකම copy paste කරන්න නැහැ ආන්සර් එකේ. especially focus on the time. type කරන්න තියෙන නිසා it might take time. ඒ හින්දා මේ මොනවාද? හැබැයි අපේ paper එකේ MCQs උත් තියෙනවානේ. so මෙච්චර සමහරට ලොකු case එකක් නැති වෙන්න පුළුවන් ඒ නිසා. however අපි දන්නේ නැහැ. කොහොම හරි ආන්සර් එක ස්කෙච් කරන්න ඒ නිසා අර ඕන පොයින්ට්ස් ටික හරියට ඉන්ක්ලූඩ් කරනවා නම් හොඳටම ඇති. ඉස්සරහට යන 240 මෙන්න මෙහෙම කතාවක් තමයි කියන්නේ. ඒක රිපෝට් කරනවා නම් රිපෝට් කරලා මෙන්න මේ වගේ සිටුේෂන් එකකගේ හැබැයි මේ කම්පැනි එකේ රෙවෙනියු රෙකග්නිෂන් ප්‍රොසෙස් එක කොම්ප්ලෙක්ස්. ඇයි? මේකට වෙන ප්‍රොඩක්ට් ලයින් ගොඩක් තියෙනවා. ඒගොල්ලෝ එක එක සබ් කොන්ට්‍රැක්ටර්ස්ලා විදිහට මේනි කරට එක එක රෝල්ස් තමයි ප්ලේ කරන්නේ. ඊට පස්සේ මේවලට ෆොරින් ට්‍රාන්සැක්ෂන්ස් උත් තියෙනවා. ඊට පස්සේ මේ අවුරුද්දේ මෙන්න මේ සිබ ඩවුන් ටර්න් අරවයි මෙව්වා එකත් රෙවෙනියු එකේ පොඩි ප්‍රශ්න තියෙන්න බුණා ඊට පස්සේ මේගොල්ලන්ට තියෙනවා performance based pay scheme එකක් ඒක හින්දා කොහොමද හොර කරන්න පුළුවන් ඕන්න ඊට පස්සේ තියෙනවා මේගොල්ලන්ගේ මොකද්ද revenue recognition policy එක හරිම complex ඔය ඔක්කොම හින්දා මේගොල්ලන්ගේ revenue recognition එක මාර complex මේක රිපෝට් කරන්න බෑ
just because internal control හොඳයි සහ ගිය අවුරුද්දවල අවුලක් වුණ නැහැ කියන පදනම මත. ඔය විදිහට ආංශික ස්කෙච් කරන්න. හරි. We shall go for the audit sorry going concern aspect. මොනවද going concern එක අහලා තිබ්බද දැන් මට මතක නැහැ. ප්‍රශ්න පහ මතක තියෙනවා. දෙවෙනියට අහලා තිබ්බ audit documentation. හරි. අපි බලමු going concern සම්බන්ධයෙන් documentation. ඊට පස්සේ අහලා තිබ්බ going concern සම්බන්ධයෙන් කරන්න ඕන procedures සහ මේ අර audit report extract එකට satisfy වෙන්න පුළුවන්ද කියන ප්‍රශ්න තුන අහලා තිබ්බා. මම ප්‍රශ්න ටික සුට්ටක් ලියාගත්තා. Then it would be easy. Okay. The audit documentation on going concern states that the audit documentation ගැන කියන්නේ ඕන documentation එකේ අවුල් තියෙනවද කියලා බලන්න කිව්වනේ. Okay. The audit documentation on going concern state that the management has prepared the going concern assessment as required by LKS 1. ඔයා කිය දන්නවා LKS 1 එකේ going concern එක assess කරන්න කියනවා going concern එකේ යන්න බැන liquidity based එකට යන්න කියලා කියනවා සහ going concern එක සම්බන්ධයෙන් uncertainties තියෙනවනේ ඒවා disclose කරන්න කියලා කියනවානේ. එතකොට මේගොල්ලන් ඒවා කරලා තියෙනවලු. The audit documentation on going concern states that the management has prepared the going concern assessment as required by LKS 1 including a cash flow forecast for next 12 months indicating a net cash inflow primarily generated through expected facilities from banks and other financial institutes despite the cash outflow from operating activities resulting from the loss forecasted for the year resulting from the loss forecasted for the year ending 31st March 2022. Further, in preparing the cash flow forecast, the management has also assumed the continued funding by the parent company through the though the parent company has not provided a letter of financial support in writing confirming that parent company will provide all financial assistance to the company as and which it is required. Okay, the documentation in relation to audit work performed by the audit team on the going concern assessment state that the CEO explained that the assumptions used in indicating calculations in the cash flow forecast have been subject to review by the finance director and have been approved by the board of directors. Okay. It also states that CFO has explained that the company has never experienced any issue with regard to getting bank facilities in the past. Then further, the parent company too has the financial strength and has regularly provided the funding to the company as and when a request was made by the company. Hence, management has concluded that a written undertaking to this effort is not required given the past experience. Accordingly, the going concern assessment approved by the board of directors and CEO's explanations have been considered as the main source of audit evidence. Further, the audit documentation states that the audit team has concluded that use of going concern assumption is appropriate and adequate disclosures on the appropriateness of use of going concern assumption is made in financial statements, but there is a material uncertainty with regards to company's ability to continue as a going concern. Accordingly, the audit team has given an emphasis of matter paragraph on the going concern in the audit report as given below and placed the said emphasis of matter paragraph immediately after the opinion paragraph in the report. Okay. Hari. මේක කියන්නේ මෙන්න මෙහෙම එකක් මේ මැනේජ්මන්ට් එක කියනවලු මේ කම්පැනි එකේ going concern issues තියෙනවා sorry මැනේජ්මන්ට් කියන්නේ මෙහෙමයි ඔඩිට් එක මේගොල්ලන් ඩොකියුමන්ට් කරලා තියෙනවා මොනවද ඩොකියුමන්ට් කරලා තියෙනවා ඉස්සෙල්ලාම යාලා ඩොකියුමන්ට් කරලා තියෙන LKS එක අනුව මේගොල්ලන් going concern එක හරියට ඇසස් කරලා තියෙනවා කියලා. ඒකට මේගොල්ලෝ cash flow forecast එකක් පාවිච්චි කරලා තියෙනවලු. ඒකේ cash flow forecast එක positive තියෙනවලු. හැබැයි ඒකට හේතුව මේගොල්ලන් මේ දාලා තියෙනවා financial institutions සහ parent මෙයාලට ඕන වෙලාවට සල්ලි දෙයි කියලා. එහෙම හිතලා තමයි හදලා තියෙන්නේ. හැබැයි මේ ඒගොල්ලන්ගේ තාම කිසිම written confirmation එකක් අරගෙන නැහැ සල්ලි දෙනවද කියලා. හැබැයි මේ කොහොමද මේගොල්ලන්ගේ operating activities වලින් නම් losses තමයි තියෙන්නේ කියලා කියනවා. ඊට පස්සේ මේගොල්ලෝ කියනවා මේ company එකේ managers-ලා මේ audit එකේ document කරලා තියෙනවා මේගොල්ලෝ මේ මෙච්චර කල් financial companies කිසි අවුලක් නැතුව මේගොල්ලන්ට සල්ලි දුන්නා. ඒ නිසා අවුලක් නැහැ ඉස්සරහට දෙයි කියලා. සහ parent තෝන ඕන හැම වෙලාවෙම සල්ලි දුන්නා. ඉතින් ඉස්සරහට දෙයි කියලා මෙයාලා හිතනවා. ඒ නිසා written මොකුත් ගන්න ඕනේ නැහැ කියලා මෙයාලා විශ්වාස කරනවා කියලා. කොහොම හරි audit documentation එක කරලා තියෙනවා. මේ ටික මේ විදිහට මොකක්ද ඒක කියන්නේ බලලා
going concern එක ඇතුව financial statement එක හදපු issue එකක් නැහැ. going concern එක නැහැ කියලා අපිට කියන්න බෑ. තාම හැබැයි material uncertainty එකක් තියෙනවා. ඒ වෙනුවෙන් emphasis of matter para එකක් දාලා තියෙනවා කියලා කියනවා. හරි. ඔයාගේ ප්‍රශ්නයක් අහලා තිබුණේ මොකද්ද දෙවෙනි ප්‍රශ්නේ? okay audit documentation සම්බන්ධයෙන් අහලා තිබුණා. documentation standard එකේ documentation සම්බන්ධයෙන් මොනවද කියන්නේ? පළවෙනියටම කියන්න ඕන audit කරපු audit procedures වල nature, extent and timing ටික කියන්න ඕනේ. හරි. audit කරපු audit procedures වල nature එක, timing එක and extent එක කියන්න ඕනේ. එතකොට මේකේ audit documentation වල එහෙම කියලා තියෙනවද කියන එක ගැන ලොකු idea එකක් ගන්න බෑ. ඒ නිසා අනිවාර්යෙන් ඒක include කරනවා ඔයගේ answer එකේ. මෙයාලා කරපු audit procedures වල nature, extent and timing ලියලා තියෙනවා. audit documentation එකේ දාලා තියෙනවා. එතකොට මෙයාලා check කරපු specific matters මොනවද? ඊට පස්සේ ඒ matter එක test කරපු person කවුද? who performed particular audit procedures and when date එක දාන්න ඕන and who reviewed that particular audit procedure when and for which extent ඔන්න ඔය ටිකක් තියෙනවා. හරි මොනවද තියෙන්න ඕනේ? audit procedures වල nature, timing and extent තියෙන්න ඕනේ. ඊට පස්සේ ඒ audit procedures තු මෙයාලා check කරපු specific matters මොනවද කියන එක තියෙන්න ඕනේ. ඒක perform කරේ කවුද? date එක තියෙන්න ඕනේ. ඒක review කරේ කවුද? date එක තියෙන්න සහ review කරපු extent එක. මොකද ඔයගොල්ලෝ දන්නවා ඇති audits වල ඉන්නවා detail reviewer කෙනෙක් සහ general reviewer කෙනෙක්. ඒ කියන්නේ detail reviewer කියන කෙනා in detail ගිහිලා review කරනවා. general reviewer කියන කෙනා in detail review කරන්නේ. එයා specific areas විතරයි review කරන්නේ. එතකොට කොච්චරක් දුරට review කරාද කියන එකත් කියන්න ඕනේ. ඊට පස්සේ මේගොල්ලන්ට හම්බ වෙච්ච audit evidence මොනවද? ඒ වගේ මොන හරි inconsistencies තිබුණාද? හරි. අපි හිතමු subsequent board minutes මෙයාලා බැලුවා. ඒ වගේ තියෙන තොරතුරුයි සමහර වෙලාවට bank එකකින් එවන ඔය facility papers වල අර එහෙම තියෙන තොරතුරු වලයි පොඩි differences තියෙන්න පුළුවන්. ඒ වගේ inconsistencies තිබුණාද කියලා තිබුණා නම් ඒ මොනවද කියලා audit documentation එකේ තියෙන්න ඕනේ. මේකේ ඒවා තියෙන ගතිය පේන්න නැහැ. ඊට පස්සේ මෙයාලා කරපු audit procedures වල conclusion එක එක procedure එකේ satisfied ද unsatisfied ද මොනවද ගත්ත observations මොනවද හොයාගත්ත findings results මොනවද කියන එක document වෙලා තියෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මොන වගේ matters වලද මෙයාලා significant judgment එකක් පාවිච්චි කරේ. අන්න ඒ දේවල් ගැනත් කියන මොන වගේ conclusions වලට එද්දිද මේගොල්ලෝ judgment එක පාවිච්චි කරේ කියලා ලියන්න ඕනේ. හරි. ඔන්න ඔය වගේ දේවල් තමයි audit documentation සම්බන්ධයෙන් ලියන්න ඕනේ. going concern එකේ audit documentation ගම ඔන්න ඔය ටික document වෙලා තියෙන්න ඕනේ. මොකද මේක අහන්න ඇත්තට going concern standard එකට අනුව නෙමෙයි ප්‍රශ්නේ බලන්න අහන්නේ documentation standard එකට අනුව මොනවද document වෙලා තියෙන්න ඕනේ කියලා. ඒතකොට ඔන්න ඔය ටික document වෙලා තියෙන්න ඕනේ කියලා ලිව්වනම් හරි. ඊළඟ ප්‍රශ්නේ ආවේ procedures for going concern. නම් මේගොල්ලන්ට going concern එක සම්බන්ධයෙන් කරන්න තිබුණා අය ඒවා හිතන procedures මොනවද? තව අනිවාර්යයෙන්ම මෙතනදී very critical මේගොල්ලෝ cash flow එකක් දීලා තියෙනවා ඒක හරි. හැබැයි ඒගොල්ලෝ මේ cash flow එක හදලා තියෙන්නේ මෙයාලගේ parents සල්ලි දෙයි කියලා හිතාගෙනනේ. bank සල්ලි දෙයි කියලා හිතාගෙනනේ. ඉස්සර දුන්න පළියට අය දෙයි කියලා හිතනවා කියන එක එච්චර සාධාරණ නැහැ. මොකද ඉස්සර මේ company එක හොඳයිනේ. අවුරුදු 20ක් වැඩ කරලා මුල් කම්පැනි මේ ලංකාවේ හොඳම කන්ස්ට්‍රක්ෂන් කම්පැනි 10 අතර හිටපු මේක මාර හොඳ කම්පැනි එකක්. ඒ වගේ කම්පැනි එකක් සල්ලි ඕන කෙනෙක් දෙනවා. හැබැයි දැන් එහෙම නෙමෙයි ලොස් වෙලා කොවිඩ් හින්දා ප්‍රශ්න වෙලා ඉකොනොමික් ප්‍රොබ්ලම්ස් වෙලා දැන් වැටිලා ඉන්නේ. ඒත් මේ වගේ වෙලාවක සල්ලි දෙන්න දෙයිද ඉස්සර දුන්න පළියට. ඒතර පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අනිත් පැත්තට ඔය තියෙන ප්‍රශ්න ටික ඔය අනික් සල්ලි දෙනවයි කියන කට්ටියටත් තියෙනවා. පේරන්ට්ටත් ඇති ප්‍රශ්න. පේරන්ට්ටත් කොවිඩ් හින්දා ඉම්පැක්ට් එකක් වෙන්න තියෙනවා. මොකද ඒකත් ඉන්වෙස්ට්මන්ට් කම්පැනි එකක්. මිනිස්සු ඉන්වෙස්ට් කරේ නෑනේ මේ කොවිඩ් කාලේ නේද? එහෙම කිව්වනේ. මේක ඉන්වෙස්ට්මන්ට් කම්පැනි එකක්. ඒතකොට ඒගොල්ලන්ටත් ඒ ප්‍රශ්න තියෙනවා. ඒගොල්ලන්ට ඉන්ට්‍රස්ට් රේට් එක වෙනස් වෙන එක, එක්ස්චේන්ජ් රේට් එක වෙනස් වෙන එක මාර බලපානවා. ඒත් යාළුවන්ටත් මේ ඉකොනොමික් ප්‍රොබ්ලම්ස් ප්‍රශ්න වෙලා ඇති. ඉතින් මේ ඉස්සර සල්ලි දුන්න පළියට ආපහු දෙයි කියලා හිතන්න පුළුවන්ද? එතන පොඩි ප්‍රශ්නයක් තියෙන ඉතින් very comfortable auditor කෙනෙක් විදිහට ඔයා ඒගොල්ලන්ගෙන් letters ගත්තොත් නේද? ඔයගොල්ලෝ දන්නවනේ letter of support එකක්, letter of subordination එකක් ඔයාට ඉල්ල ගන්න පුළුවන්. parent කෙන් letter එකක් ඉල්ල ගන්න පුළුවන්. අපි මෙහෙම මොන හරි ප්‍රශ්නයක් වුණොත් මෙයාට සල්ලි ගෙවනවා. නැත්තම් අපේ මොන හරි liabilities මෙයාගෙන් එන්න තියෙනවා නම් අපි ඒවා ඉල්ලන්න හදිසි කරන්නේ නැහැ කියලා parent කෙන් ලියුම් ගන්න පුළුවන්. එයා උදව් කරනවා කියලා අපි කියන letter of support. එයා අර subordination එකක් කියන්නේ එයාගේ අර liabilities එහෙම හදිසි කරලා ඉල්ල ගන්නේ නැහැ කියලා එයා confirm කරනොත් ඒකට කියන letter of subordination. ඕවා ඉල්ල ගන්න පුළුවන්. හරි එහෙනම් අනිවාර්යෙන් ඒක කරන්න ඕනේ. මොකද මේ වෙලාවේ හැටියට ඒක අමාරුයි. ඊට පස්සේ financial institutions වලිනොත් ඇත්තටම මේ consent letters ඉල්ලන්න කියන්නේ financial institute එකකින් consent letter එකක් ඉල්ල ගන්නවා කියන එක කරන්න පුළුවන්. practicalද කියලා බලලා practical නම් ඒකත් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ මේගොල්ලන් cash flow forecast එකක් දීලා ඒක මත පදනම් වෙලානේ අපි දැන් මේ වැඩේ සම්පූර්ණ කරලා තියෙනවා. වලට පේන්න තියෙන cash flow forecast එක හදන්න පාවිච්චි කරපු අනික් assumptions
හරිද? මේගොල්ලෝ revenue ගත්ත විදිය හරිද? cost එක calculate කරපු විදිය හරිද? මොකද significant judgment ඔයාලා දන්නවා මේ මොනවද මේ ඔය construction costing වල කරලා තිනේ. මේ එහෙම ලියනකොට ඒතර construction project එක cost එක calculate කරනවා කියන එකත් lazy නෑ. ඒතර ඒවා හරියට කරලාද margins හරියට අරගෙනද? ඒතර ඒ procedures අපි බලලා තිබුණේ නෑ බලන්න ඕනේ. ඒකත් එකක්. ඒ කියන්නේ cash flow forecast එක හදන්ති පාවිච්චි කරපු assumptions වල reasonableness එක test කරන්න ඕනේ. හරි? ඒක test කරන්න ඕනේ. ඊට පස්සේ මොනවද කරන්නේ? subsequent board minutes බලන්න පුළුවන්. subsequent board minutes හරි ඒ දේවල් වල මොනවා හරි significant දේවල් කතා වෙලා තියෙනවද? loan එකක් ගන්නවා කියලා හරි මොන හරි හැම දේවල් කතා වෙලා තියෙනවද කියන එක බලන්න. ඔයාලා දන්නේ mitigation plans අන්න ඒක mitigation plans check කරන්න ඕනේ. හරි ඒ ටික බලන්න ඕනේ. ඊට පස්සේ අපි තව අපිට කරන්න පුළුවන් දේවල් තමයි subsequent financial statements බලන එක. කියන්නේ දැන් අපි 3.30 කරන්නේ මේ audit එක කරන්නේ. හැබැයි 4 වෙනි මාසේ 5 වෙනි මාසේ 6 වෙනි මාසේ යනවනේ මේ ලොකු PLC එක audit එකක් කරද්දි. එතකොට ඒ කම්පැනි ඒ මාසවල accounts දැන් හදලා ඇති. ඔය audit එක කරද්දි going concern එක evaluate කරන audit එක අන්තිම හරියට. මුල ඉස්සෙල්ලාම ගිය ගමන් going concern evaluate කරන්නේ නැහැ ඔයගොල්ලෝ. නේ? ඔයගොල්ලෝ ඒක දන්නවා. ඒ නිසා ඒ වෙද්දී අර financial statements හදලා ඇති. ඒ වගේම ඔයාලට idea එකක් ගන්න පුළුවන්. මේ ඒ අවුරුදු ඒ මාස කිහිපේ actual performance එක නේ. මොකද forecast එක budget එක actual performance එක අරගෙන ඔයාලට මේක compare කරන්න පුළුවන් වෙයි. ඊට පස්සේ මේගොල්ලන්ගේ budgets ඒවා review කරන්න පුළුවන්. ඊට පස්සේ අර මං කිව්වා වගේ actual financial statements මේ මොනවද මේ subsequent financial statements අරගෙන verify කරලා බලන්න පුළුවන්. mitigation actions අරන් තියනවාද කියලා බලන්න පුළුවන්. මොකද ඔයාලා දන්නේ mitigation actions අර income factors, asset factors, cost factors, equity factors කිය තියෙන equity factors කියන්නේ තව equity financing කරලා මේ issues solve කරන්න හදනවා. cost factors කියන්නේ cost cutting methods පාවිච්චි කරන උත්සාහ කරනවා නේද? ඔය asset factors කියන්නේ asset එක sell කරලා හරි මොන හරි කරලා ගන්න. income factors revenue sources හොයා ගන්නවා. ඔය කිසි මොන හරි විදියකට mitigating factors පාවිච්චි කරලා going concern එක අඩු කරන්න මේගොල්ලෝ කොච්චර දුරට වැඩ කරලා තියෙනවද කියන ඒවා check කරන්න පුළුවන්. ඒකට එකක් තමයි අර මම කෝගේ subsequent board minutes බලන්න පුළුවන්. ඒ වගේම subsequent financial statements බලන්න පුළුවන්. හරි? ඒ වගේ දේවල් check කරලා ඒ දේවල් මේ බලා ගන්නවා කියන එකත් ලියන්න. ඊට පස්සේ මොනවද loan agreements ඒ කියන්නේ දැනට මේගොල්ලන්ගේ ගත්ත loans වල මොන හරි මොනවද මේ loan නැතිනික මොනවද ඒකට කියන්නේ කොන්දේසි loan covenants ඒවා satisfy වෙනවද කියන එක චුට්ටක් check කරලා බලන්නේ කොහොමද අපිට loan covenant test එක කියන එකත් අපි සාමාන්‍යයෙන් කරන test එකක් going concern වලදී ඒ audit procedure එකත් ඔයාලට කරලා මොකද සමහර audit මේ loans තියෙනවා ඒගොල්ලන්ගේ මේ කොන්දේසි හරියටම මේ කරේ නැත්නම් මාර ප්‍රශ්න වෙනවද උදාහරණයක් එයාලා කියන සමහර විට debt to equity ratio එක 130කවත් තියාගන්න ඕනේ ඊට අඩු වුණොත් නම් immediately loan එක repay කරන්න ඕනේ. එහෙම කියනවා සමහරවල් බැංකුව සහ financial institutions. ඒතර ඒ loan covenants මේගොල්ලෝ හරියට තියාගෙන ඉන්නවද කියන කොට check කරන්න වෙයි. මොකද එහෙම නැතුනොත් ඔය මොන mitigation plan තිබ්බතර නැහැ එකපාරට default වුණොත් ඒවා සල්ලි ගෙවන්න වෙනවා. ඉවරයි. හරි ඒ වගේ දේවල් test කරන්න වෙයි. ඊට පස්සේ මෙයාලා ගුණ restructuring plans තියෙනවද ඒ වගේ දේවල් බලන්න වෙයි. ඊට පස්සේ going concern check කරද්දි තව මේගොල්ලන්ගේ බලන්න වෙයි මොන හරි legal cases subsequently losses වෙන්න පුළුවන් legal cases මොන හරි තියෙනවද කියලා බලන්න වෙයි. ඒකට company එකේ lawyers ලාගෙන් දැන් මේක PLC එකක් නේ lawyers ලා ඇති. lawyers ලාගෙන් confirmation එකක් නැත්නම් legal representation එකක් ඉල්ල ගන්න වෙයි. ඊට පස්සේ අන්තිමට ඔය ඔක්කොම සම්බන්ධ දැන් ඔය මේකේ CFR එහෙම කිව්වා කිය තියෙනවා ඒවා කටින් කිව්වට බෑ. ඒගොල්ලන්ගේ written representation letter එකක් ඉල්ල ගන්න වෙයි. අපි මෙන්න මෙහෙම තමයි මේක කරන්න කියලා. අන්න ඔය ටික කරොත් ඔඩිට comfort zone එකකට එන්න පුළුවන්. so ඕවා තමයි going concern එකට කරන්න පුළුවන්. ඔඩිට පස්සේ ඔක්කොම අහන්නේ නැහැ. පහයිද කොහෙද අහන්නේ? පහක් ලියන්න. හරි? significant ඒවා ලියන්න. විශේෂයෙන්ම මෙතන written representation එක අනිවාර්යයි නේ. මොකද මෙතන ඔක්කොම මෙයාව document හදලා CFOR එහෙම කිව්වා, CEOR එහෙම කිව්වා, finance controller මෙහෙම කිව්වා. එහෙම කිව්වට බෑ. ඒගොල්ලෝ written representation එකකින් ඒ ටික දෙන්න කියන්නේ. එතකොට බෝලි පාස් කරන්න පුළුවන් මොන හරි වුණොත් ඒගොල්ලන්ට. හරි? මම මේ පැරග්‍රාෆ් එක ඔක්කොම කියවල. මේක තව ඔය ප්‍රශ්න ඔච්චරයි. ඊළඟ ප්‍රශ්න මොකක්ද අහන්නේ? report එක. report එකට මේගොල්ලෝ emphasis of matter paragraph එකක් දාලා තියෙනවලු. හැබැයි ඒකේ කියනවා මේ immediately after the opinion paragraph. ඒක හරිද? අපි අපේ opinion එක දැන් මේක unmodified opinion එකක් දෙන්නේ අවුලක් නැහැ. ඇත්තනේ. ඒ කියන්නේ මේ තාම අවුලක් වෙලා නැහැ නේ. තාම going concern එකේ financial statements හදන එක හරි. ඒ නිසා okay. හැබැයි මේ immediately after the opinion paragraph අපි දානවනේ basis of opinion එක. ඊට පස්සේ තමයි ඔය emphasis of matters එනවා නම් එන්න ඕනේ. ඒක චුට්ටක් ඔයා answer එකේදී sketch කරන්න මේ extract එක analyze කරන්න. Hari, emphasis of matter. The financial statements indicate that the company incurred a net loss of LKR 643 million during the year, and as of that day, the company's
current liabilities exceed the current assets by LKR 1234 million. As stated, these events or conditions, along with other matters, indicate in a material inconsistency exists that may cause significant doubts on the company's ability to continue as a going concern. Our opinion is modified in respect of this matter. Okay. Further, the audit work including the documentation. Okay. Make a high lesson emphasis of matter paragraph. The financial statements indicating that the company incurred a net loss of rupees 643 billion during the year, and as of that date, the company's current liabilities exceed the current assets by that amount is given. ඒ කියන්නේ liquidity එකකුත් නැහැ. ඇත්තටම අර going concern test එකකදී ඔය analytical procedures අපිට ලියන්න පුළුවන්. ඒවත් ලියන්න. අපි gross profit ratio එක calculate කරලා බලනවා. ඊට පස්සේ ඔය net current position එක අපි calculate කරන current liabilities ද වැඩි මොනවද වැඩි කියලා. leverage position calculate කරලා බලනවා. ඒ වගේ තියෙන මේ indications තියෙනවා. කියලා ඒව බලන්න පුළුවන්. ඒවත් test විදිහට කරලා හැබැයි මෙතනදී එච්චරම strong නැහැ. But still you can do. As stated, these events or conditions, along with other matters, indicated that the material uncertainty exists that may cause significant doubt on the entity's ability to continue as a going concern. Okay. Our opinion is modified in respect of this matter. Okay. අපි emphasis of matter paragraph එකක දාන්නවද මේ opinion එක modify කරන්න තායක වෙච්ච මොකක් හරි point එකක්? නැහැ. ඇත්තටම මෙතනදී අපිට ඔපිනියන් එක මොඩිෆයි කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේ හදපු පීරියඩ් එකේ ලොස් වෙලා තිනවා මේවා හරි. හැබැයි ඒ පීරියඩ් එකෙන් බලද්දී අපිට මාස 12කට කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් හදා ගන්න පුළුවන් නම් සහ කම්පැනි එක රන් වෙනවා නම් ඔයවත් එක්ක අර කම්ෆර්ට් ලෙටර්ස් එහෙම ගත්තට පස්සේ අපිට ඇත්තටම මේ කම්පැනි එකේ going concern සම්බන්ධයෙන් එහෙම going concern assumption එකක් නැහැ කියලා කියන්න අපිට බෑ. ඒක මේගොල්ලෝම කිව්වනේ. ඒව නෑ නෙමෙයි තියෙනවා. හැබැයි material uncertainty එකක් තියෙනවා. ඉතින් ඒක අපි emphasis of matter paragraph එකක දානවා. කවදාවත් emphasis of matter paragraph එකක් හින්දා audit report එකේ opinion එක modify වෙන්නේ නැහැ. එන්න ඔන්න ඔතන නම් වැරදි. මේක කියන our opinion is modified කියලා. ඇත්තටම අපේ emphasis of matter paragraph එක අන්තිමට කියනවා however because of this reason we have not modified our opinion. මොන modify කරන්න ඕන ඔතන දාන්න ඕනේ. ඒක අතන opinion එකේ modify කරා basis of opinion එක දැම්ම ඉවරයි. emphasis of matter දාගන්න ඕනේ නැහැ නේ. opinion මේ modify කරන එක lazy. නේ? මෙතනදී කියන්නේ අපි modify කරේ නැහැ. කියන්න ඕනේ අපි modify කරේ නැහැ. අපි opinion එක දුන්නා මේක true and fair view මොකද තාම going concern තියෙනවා. හැබැයි material uncertainty එකක් තියෙනවා. ඒක අපි disclose කරන්න පුළුවන් අපිට emphasis of matter paragraph එකේදී. ඒ හින්දා ඒක කියන්නේ දැන් මේක ප්‍රශ්නේ අහන්නේ assume that the conclusion made by the audit team on going concern of Brilliant Construction PLC is appropriate and critically evaluate the extract of the auditor's report on emphasis of matter on going concern of the financial aspect of Brilliant Construction PLC for the year end. ඇත්තටම මෙතනදී පළවෙනි දේ තමයි ඔයා ලියන්න ඕනේ මේ මොකද්ද මේගොල්ලන්ගේ දැන් කන්ක්ලූෂන් එක හරි නම් going concern එක කියන්නේ මේ මැනේජ්මන්ට් එකේ ඉවැලුවේෂන් එක හරි කියලානේ අපි හිතන්නේ මැනේජ්මන්ට් එකේ going concern assessment එක හරි ඔඩිට් එකට එකයි. හැබැයි material uncertainties තියෙනවා. ඒවා ඒගොල්ලෝ disclose කරයි. හරි. එතකොට අපි අතරම disclose කරේ නැත්තම් තමයි අපි මේ මොකද modification එකට යනවද නැද්ද කියලා හිතන්නේ. දැන් මෙහෙම නැහැ කියලානේ අපි හිතන්නේ. දැන් මෙතන conclusion එක හරි. එතකොට ලියන්න ඕන පළවෙනි කාරණාව තමයි මේක ඇත්තටම material uncertainties in මේ going concern කියන paragraph එකකට දාමු අපි. එතන ඔයා පොඩ්ඩක් මොකද emphasis of matter කියනකට වඩා ඇත්තටම emphasis of matter එකයි මේකේ පොඩි වෙනසක්. ඉස්සර නම් ඕකේ වෙනසක් තිබෙන්නේ නැහැ. අලුතෙන් standards modify වුණාට පස්සේ එතන පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ audit report එකේ දැන් මේ material uncertainties of going concern කියන්නේ වෙනම section එකක් ඇත්තටම. ඒක නිකන් emphasis of matter paragraph එකට වඩා චුට්ටක් strong section එකක් විදිහට තමයි දැන් ගන්න. ඉස්සර නම් දෙකම එකයි. හරි. එතකොට මෙතනදී ඇත්තටම වඩාත් හොඳයි material uncertainties on going concern කියන heading එක යටතේ going concern issue එක explain කරා නම් emphasis of matter කියන paragraph එකට වඩා. ඒක එක. දෙක ඒක මේ opinion paragraph එකට directly ඊට පස්සේ දාන එක වැරදි. basis of opinion දිලා opinion වැඩි ඉවර කරලා තමයි එන්න ඕනේ මේකට. ඊළඟට තුන මේකේ තව situation එක ටිකක් explain කරන්න පුළුවන්.
ඒකත් මම හිතනවා ක්‍රිටිකලි ඉවැලුවේට් කරන්න කිව්වම මේක මගේ පර්සනල් සජෙෂන්ස් විතරයි ඈ. ඔයගොල්ලන්ගේ ආන්සර් එක ඔයගොල්ලන් බිල්ඩ් අප් කරගන්න හොඳම විදියට මම පර්සනලි විශ්වාස කරනවා මේකේ මේ ලොස් එක මෙහෙමයි මේක මෙහෙමයි කියනට වඩා මේකේ ඇයි ඔයා මේ ඔපිනියන් එක මොඩිෆයි කරන්න ගියේ නැත්තේ කියන එක තව ෂුටක් එක්ස්ප්ලেইন වුණා නම් හොඳයි. අර ෆයිනෑන්ෂල් ෆැසිලිටිස් ගන්න පුළුවන් කතන්දර ඒ ටික ෂුටක් එක්ස්ප්ලেইন වුණා නම් හොඳයි. හරි අන්තිමට විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ මේ ඔපිනියන් එක අපි මොඩිෆිකේෂන් එකක් කරන්නේ නැහැ එම්ෆසිස් ඔෆ් මැටර් එකකින් එහෙම නැත්නම් අන්සර්ටිනිටි ඔෆ් ගෝයින් කන්සර්න් එකකින් එහෙම මොඩිෆිකේෂන් එකක් නොකර රිපෝට් එක පමණක් මොඩිෆයි කිරීමක් තමයි මෙතනදී කරන්නේ. ඔපිනියන් මොඩිෆිකේෂන් එකක් වෙන්නේ නැහැ. ඒ ෆ්‍රේස් එක වැරදි. ඒක හදන්න කියන එක ලියන්න ඕනේ. ඔය ටික හතරවෙනි ප්‍රශ්නේ ලියන්න පුළුවන්. Hari, further, the audit work, including the documentation related to going concern assessment and other significant areas, have been reviewed by the engagement manager and the engagement partner. The engagement manager has also advised the audit senior that the proposed audit opinion should be issued to the board audit committee without delay, as the financial statement should be approved for issue and hence no further review is required. Mr. Priyan Seneviratna is the engagement quality control review for this audit engagement. Okay. ඒක දැන් තමයි මට තේරෙන්නේ මේ ප්‍රශ්නේ මම අහන එක අන්තිම ප්‍රශ්නේ. මේකේ අපෙන් අහන්නේ quality control issues මොනවද වෙන්න පුළුවන් කියලා. නේද? ඒක මෙහෙමයි. දැන් මේගොල්ලෝ කියනවානේ පාර්ට්නර්යි මැනේජර්යි රිවිව් කරලා ඉවරයි. මේක පරක්කු වෙනවා ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස් ඉෂුව කරන්න. ඒ හින්දා යවමු ECQR එකක් නැතුව කියලා. මට කියන්නේ ඒක හරිද? ඒක වැරදි. මේක PLC ඔඩිට් එකක්. PLC එකක ඔඩිට් එකක් කරනකොට අනිවාර්යෙන්ම මොනවද engagement quality control review එකක් කරන්නම ඕනේ. engagement quality control review එකක් කරන්නම ඕනේ. ඒක කරන්නම ඕනේ. නැත්තම් ප්‍රශ්නයක්. එතකොට මේකෙදී මේ engagement quality control review එකක් නැතුව ඔඩිට් එක එළියට යන එක හොඳ නැහැ. මොකද ඔයගොල්ලෝ දන්නා SLAS MB එක මොකද මේ ශ්‍රී ලංකා accounting and auditing standard monitoring board එකේ එහෙම මේ වගේ ඉන්ෆෝමේෂන් ගැන කීන්. ඒ වගේම මේක කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේනොත් මේ ඉන්ෆෝමේෂන් ගැන අවධානය යොමු කරනවා. ඒතර මේ හේතු නිසා අනිවාර්යෙන්ම අපිට මේකෙදී පාර්ට්නර්ගේ සහ මැනේජර්ගේ රිවිව් එකෙන් ඔඩිට් එක කන්ක්ලූඩ් කරන්න බෑ. අපි අනිවාර්යෙන්ම ECQR කෙනෙක් ගාවට engagement audit engagement quality control review කෙනෙක් ගාවට මේක දාන්න ඕනේ. ඒ නිසා මෙතන ප්‍රශ්නේ අහන්නේ discuss quality control issues that will arise. එහෙනම් මුලින් කියන්නේ මේ engagement quality control partner කෙනෙක්ට දාන්නේ නැතුව යන එක වැරදි කියලා. ඊට පස්සේ අපි කියමු මොනවද මේකේ වෙන issues මොනවද කියලා. ECQR එක මේ PLC audit එකකදී මම කිව්වා වගේ මේක compulsory නේ. එතකොට මේ audit එකේ ඇත්තටම date එක හරි important. මේ audit report එකේ date එක අපිට දාන්න බෑ ECQR මේ review කරලා ඉවර කරනකොට. මේක important. මේක මම හිතන ඔයගොල්ලෝ දන්නවා. ECQR මේ එයාගේ review එක ඉවර කරොත් පස්සේ තමයි අපිට audit report එක date ගන්න පුළුවන්. ඊට කලින් date එකකට audit report එක issue කරන්න බෑ. එතකොට ওই issue එක වෙනවා. ඔගේ quality control issues මොනවද වෙන්න පුළුවන්? එකක් තමයි මේකේ leadership responsibilities හරියට check වෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි ඊට පස්සේ කියන්නේ මොකද partner manager solely review කරලා දාපුවාම විශේෂම partner manager කෙනෙක් නම් review කරා කියමුකෝ partner එක කවුද review කරන්නේ? ඒක තමයි ECQR. ඒ හින්දා leadership responsibility එක හරියට සිද්ධ වුණාද කියන එක බලන්න මේක ECQR ඕනේ. ඒක ඒ issue එකෙන් පුළුවන් ECQR review එකක් වුණ නැත්තම්. ඊළඟට මෙතන මේ හරියට ethical requirements check වුණ නැති වෙන්න පුළුවන්. මැනේජර්යි පාර්ට්නර්යි ethical requirements නැතුව මේක කරා වෙන්න පුළුවන්. ඒ කියන්නේ independence වගේ දේවල් ඒවා check කරන්න අනිවාර්යයෙන්ම අපිට ඉන්න ඕනේ කවුද? ECQR කෙනෙක්. ඊට පස්සේ ඒකට සම්බන්ධ විශේෂම consultations. අපි audit එක කරගෙන යද්දී අපිට එන්න පුළුවන් මොනවද? significant judgments ගන්න ඕන තැන්. ඒවට. ඊට පස්සේ audit එකේ සමහර වෙලාවට ethical issues threats ඇති වෙන්න පුළුවන්. ඒවට ඔය දේවල් සම්බන්ධයෙන් significant consultations අපිට ගන්න වෙනවා. අපි සාමාන්‍යයෙන් consultations ගන්න ECQR එකේ. මොකද එයා තමයි අන්තිමට audit quality එක ගැන responsible. ඒ නිසා මේ දේවල් හරියට වෙන්නේ නැති වෙනවා වගේ issue එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ client acceptance and continuation එකේ වෙච්ච issues තියෙනවා වෙන්න පුළුවන්. ඒවා අපිට trace වෙන්න නැති වෙන්න පුළුවන් ECQR කෙනෙක් නැත්තම්. මොකද managerයි partnerටයි ආසාවට accept කරලා අරන් යන්න පුළුවන් කෙනෙක්. එයාට මොන හරි benefits තියෙනවනම් එඳ ECQR ගෙන් independently ඒක check වෙන්නේ නැති වුණොත් issue එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ overall team එක allocate කළා තියෙන විදිහ very important. ඒ කියන්නේ team allocation එක අනිවාර්යයෙන්ම ECQR check කරනවා. ඒ කියන්නේ partnerට qualification තියෙනවද? managerට qualification තියෙනවද? audit senior නැත්නම් supervisor කෙනෙක් ඉන්නවා නම් එයාට qualification තියෙනවද? ඊට පස්සේ senior associate තියෙනවද? ඊට පස්සේ audit සාමාන්‍ය junior associates ලට තියෙනවද? මේගොල්ලන්ට හරි දැනුමක් තියෙනවද මේ වගේ කම්පැනි එකක් ඔඩිට් කරන්න? ඊපස්සේ ඒගොල්ලන්ගේ අදාළ කන්සල්ටේෂන්ස් අරන් තියෙනවද? ඒගොල්ලන්ගේ අධ්‍යාපන මට්ටම හරිද?
continuous මොනවද මේ professional development එක විශේෂයෙන්ම partner එහෙම අරගෙන තියෙනවා. ওই දේවල් check කරන්නේ කවුද? ECQ. හරි ඒ හින්දා මේ engagement team එකේ composition එක සහ quality එක ගැන එයා තමයි check කරන්නේ. ඒතර ඒක හරියට check වෙන්නේ නැති වෙනවා වගේ issue එකක් වෙන්න පුළුවන්. අන්තිමට ඉතින් monitoring overall monitoring process එකත් ඇත්තටම කරන්නේ කවුද? ECQR තමයි. ඒතකොට මේ monitoring කියන එක වෙන්නේ නැති වෙනවා. ඒතර මේ පහ ඔයා දන්නවා. quality control framework එකේ තියෙන ප්‍රධාන දේවල් පහ මේ ටික තමයි ECQR mainly check කරන්නේ. එතකොට ඒ ටික මෙයා check කරනවා. ඊට අමතරව documentation එකේදීත් අතන තියෙන ප්‍රශ්න audit එක හරියට document වෙලා තියෙනවද? documentation එක sufficient ද? audit file එක හරියට හදලා තියෙනවද? ඒකේ issues තියෙනවද? අඩුපාඩු තියෙනවද කියන එකත් සාමාන්‍යයෙන් ECQR check කරලා බලනවා. මොකද ඔය audit file එක ඉල්ලන්න පුළුවන් /mp එකෙන් මේක PLC audit එකක් ඉඳලා. එතකොට එතනට යද්දී අනිවාර්යයෙන්ම audit quality control review එක check කරලා තියෙන්න ඕනේ. එයා check කරලා නැත්නම් එහෙම එතනට ගියාම ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් සමහර දේවල් සම්බන්ධයෙන්. ඒ නිසා ඔය වගේ issues එන්න පුළුවන් ECQR කෙනෙක් නැතුව audit එක ගියොත්. හරි. ඔන්න ඕවා තමයි case study එකට අපිට දාන්න පුළුවන් දේවල්. එතකොට මේකේ සරල බව තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලා ප්‍රශ්න ටික කියවන්න. ඊට පස්සේ ප්‍රශ්න ටික ඔළුවේ තියාගෙන case එක කියවලා answers හදාගන්න. answer එකක් ලියනකොට ඉතින් ලකුණු ගොඩක් දෙන ප්‍රශ්නයකට උත්තරයක් නම් ඉස්සෙල්ලා ඔයාට හම්බෙලා තියෙන ප්‍රශ්නේ මේ surface එක explain කරන auditing standards අරවා මේවා අනුව. ඒ කියන්නේ situation එක මුලින් explain කරන්න. ඊට පස්සේ scenario එකට අදාළව ඒක වෙන විදිහට explain කරන්න. ඊට පස්සේ අන්තිමට conclusion එකකට යන්න. ඒ විදිහට answer sketch කරන්න. එතකොට මේක ලියා ගන්න පුළුවන්. හරි අපි ඊටු ප්‍රශ්න ටික බලමු. හරි අපි අනිත් ප්‍රශ්නත් ඉක්මනට බලමු. Under the assurance framework of International Auditing and Assurance Standard Board, professional accounts can provide different services to their clients. However, the services would have different assurance levels as well as risks involved. Thus, it is always advisable that professional accountants should exercise professional skepticism, particularly when providing assurance services to their clients. Differentiate between audit services, attestation services and assurance services and gives examples. Okay. Audits කියන ඒවා දන්නවා. Then attestation services කියන ඒවාත් දන්නවා. Assurance services කියන ඒවාත් දන්නවා. මේක ඉච්චර අමාරු නැහැ. මම නිකන් ඔයාලට sketch කරන විදිය කියන්නම්. Audit එකක් කියන්නේ මොකක්ද කියන එක ලියන්න. Examples ලියන්න. ඔයා දන්නවනේ ඔය මොනවද මේ අපි කරන statutory audits ඊට පස්සේ information systems audits එහෙම ඒ ටික ලියන්න. ඊට පස්සේ attestation service කියන්නේ මොනවද කියලාත් ඕගොල්ලෝ දන්න. attestation service එකක් කියලා කියන්නේ basically ඒ කියන්නේ අපි මොකක් හරි එකක් සම්බන්ධයෙන් assurance එකක් දෙනවා. හැබැයි ඒ activity එක සම්බන්ධ responsibility එක තියෙන අපිට නෙමෙයි third party එකකට. අන්න එහෙම professional accountant කෙනෙක් third party එකක් සම්බන්ධ assertion එකකට assurance එකක් දෙන එක තමයි attestation services එකදී වෙන්නේ. ඒතර both audits and what you call reviews are coming under attestation services. ඒ ටික ලියන්න. ඊට පස්සේ assurance service එකක් කියලා කියන්නේ සරලව ගත්තොත් එහෙම it is an independent professional service. assurance service එකක අර අපි කිව්ව crest characteristics තියෙනවා. මොන suitable criteria තියෙනවා. report එකක් අපි අන්තිමට issue කරනවා. ඊට පස්සේ subject matter එකක් corresponding underlying subject matter එකක් තියෙනවා. ඊට පස්සේ three party relationship එකක් තියෙනවා. The intended user and the responsible party, which is the management and the practitioner. Right? Assurance services වලට engagements දෙන්න. ඒවට ඔය audits, reviews උත් assurance services තමයි. audit එකකදී අපි දෙන්නේ reasonable assurance එකක්, review එකකදී දෙන්නේ limited assurance එකක්. ඊට අමතරව ඔය assurance services තියෙනවා. ඒව ලියන්න අපි historical financials මොනවද මේ interim financial statements ගැන assurance දෙනවා. වෙන prospective financial statements ගැන assurance දෙන services තියෙනවා. විවිධ දේවල් තියෙනවා. You can do ඒක එච්චර අමාරු ප්‍රශ්නයක් නෙවෙයි. සරලව ඒක ලියන්න පුළුවන්. එක එක explain කරාගෙන එක එක define කරා example එක ලිව්වා. එතකොට ඇති ලකුණු 6 හම්බ වෙනවා. ඒකට ලකුණු 2 ගන්න වගේ දෙයි. Distinguish between the audit risk and audit failure. Audit risk එක කියලා කියන්නේ the risk, the opportunity, the chance that an auditor might express an inappropriate opinion where there are misstatements available. Misstatements තියෙනකොට auditor misstatements නැහැ කියලා clean opinion එකක් දෙන්න තියෙන අවදානම තමයි audit risk එක කියලා කියන්නේ. audit failure එක කියන්නේ ඇත්තට මේක සිද්ධ වෙන එක. ඒ කියන්නේ ඇත්තටම auditor inappropriate evidence එකක් මේ opinion එකක් දෙනවා ඇත්තටම misstatements තියෙද්දි. That is what you call audit failure. risk එක කියන්නේ එහෙම දෙන්න තියෙන risk එක අවදානම ඇත්තට මෙහෙම දෙන එක තමයි audit failure එක කියලා කියන්නේ. example එකක් දෙනවා කියන එක ඔයාට මේ නිකන් මම හිතන්නේ scenario wise example එකක් තමයි ලියන්න වෙන්නේ එතනදී. ඔයගලන්ට මට වඩා හොඳට ඒක හිතන්න පුළුවන්. audit risk එක කියන්නේ අපි හිතමු revenue recognition එකේ මොකක් හරි
revenue recognition point එක හරියට වෙලා නැතුව තියෙද්දිත් අපි සමහර වෙලාවට true and fair view දෙනවා. දෙන්න ඉඩක් තියෙනවා සමහරලාට. ඒක audit risk එක. එහෙම ඇත්තටම opinion එක දීලා තියෙනවා නම් ඒක audit failure එක. ඒ විදිහට ලියන්න පුළුවන්. Discuss whether a financial statement auditor can provide absolute assurance on the financial statements audited. Generally auditor කෙනෙක් external auditor කෙනෙක් absolute assurance එක 100% assurance එකක් දෙන්නේ නැහැ. දෙන්නේ reasonable assurance එක. reasonable කියන්නේ high level of assurance. එතකොට මේ ඇයි එහෙම දෙන්න බැරි? statutory audits වල තියෙනවා inherent limitations. අන්න ඒ හින්දා තමයි සාමාන්‍යයෙන් අපිට absolute assurance එකක් දෙන්න බැරි. ඒ කියන්නේ මොනවද inherent limitations? අපේ human error තියෙනවා. ඊට පස්සේ audit එකකදී අපි මොනවද significant areas විතරයි බලන්නේ. materiality මත පදනම් වෙලා තමයි අපි audit කරන්නේ. ඊට පස්සේ system සහ කියන්නේ මේ auditor ගේ මේකේ මේ control එකෙන් beyond එක. auditor control කරන්න බැරි, auditor මයින්න බැරි, auditor evaluate කරන්න බැරි areas තියෙනවා. ඒ වගේ දේවල් සම්බන්ධයෙන් ඊට පස්සේ අපි management information මත rely වෙනවා, controls මත rely වෙනවා. ඔය දේවල් නිසා ඇත්තටම අපිට 100% assurance එකක් දෙන්න බෑ. හැබැයි දැන් මේ AI සහ අනික් ඔය මේ digitalized audit techniques එක සමහර වෙලාවට 100% audit checks කරන අවස්ථා තියෙනවා. හැබැයි ඒ වෙලත් ඇත්තටම audits වලට අපි ගොඩක් judgments පාවිච්චි කරනවා. judgment කියන එක professional judgment කියන එක audit එක compulsory දෙයක්. අපි අනිවාර්යයෙන්ම කරන දෙයක්. ඒතර judgment එකක් involve වෙනවා කියන්නේම අපිට 100% assurance එකක් දෙන්න බෑ කියන එක තමයි. ඉතින් අර මං අර කිව්වාගේ audit digitalization එකත් එක ගොඩක් දුරට assurance level එක වැඩි කරන්න try කරලා තියෙනවා. හැබැයි 100% assurance එකක් දෙනවා කියන එක අපිට කරන්න බෑ. මොකද still it involves judgment. judgment එක involve වෙනවා කියන්නෙම ඇත්තටම අපිට absolute assurance එකකට යන්න බැරි වෙනවා කියන එක ඔය කතන්දරේ කිව්වනම් හරි. Briefly explain what is meant by professional skepticism using an example in the context of a financial statement audit. Hari, professional skepticism කියලා කියන්නේ you should always have a question in mind and you should be alert on the contradictory audit evidence and you need to critically evaluate the audit. That is what you call professional skepticism. ඒ තුන ලියන්න. question mind එකක් හැමතිස්සෙම තියා ගන්න ඕනේ. ඒ කියන්නේ attitude එකක් තියෙනවනේ question in mind එකක් එක්ක යන. ඊළාට you should be alert or හැමතිස්සෙම alert එකේ ඉන්න ඕනේ contradictory audit evidence ගැන. අනිත් එක මේ critically evaluate කරන්න ඕන audit evidence. example එකක් ලියන්න ඕන financial statement audit එකක. ඔයා skepticism use කරන standard එකක්. ඒ කියන්නේ සමහර වෙලාවට මෙහෙම ඉතින් අපි හිතමු financial statement එකේ අපි හිතමු සමහර වෙලාවට revenue transaction එකක් තියෙනවා delivery note එකේ date එක invoice එකේ date එකට වඩා අපි හිතමු වෙනස්. නැත්නම් අපි හිතමු වෙනස් නෙමෙයි මම අදහස් කරේ වෙනස් තමයි ගොඩක් වෙලාවට invoice date එකට වඩා අපි හිතමු කලින් date එක delivery note date එක. එහෙම නැත්නම් invoice date එකයි delivery note එකයි date එකයි සමානයි. නැත්නම් දවසක වගේ පරතරයක් තියෙනවා. එතකොට ඔයා skeptical නම් ඔයා හිතනවා මේ business එක විකුණන මේ product එකත් එක්ක මේක වෙන්න පුළුවන්. සමහර business වල වෙන්න පුළුවන්. අපි හිතමු ඔයා audit කරන්නේ මොනවාද අපි හිතමු මොනවා හරි මැනුෆැක්චර් කරන්න සැලකිය යුතු කාලයක් යන ප්‍රොඩක්ට් එකක් කියලා. ඕඩර් එක ආවට පස්සේ මැනුෆැක්චර් කරලා විකුණන එකක් කියලා. ඒතර ඒ වගේ වෙලාවක ඉන්වොයිස් එකයි ඩිලිවරි නෝට් එකයි අතර දවස් යම් පරතරයක් තියෙන්න ඕනේ. විශේෂයෙන්ම ඉන්වොයිස් එකට කලින් ඩිලිවරි නෝට් ඩේට් එක ඉෂුව වෙන්න බෑ. ඒතර ඔයා ස්කෙප්ටිකල් නම් අන්න ඔයාට ඒක ට්‍රේස් වෙන්න ඕනේ. හරි මම පොඩි නිකන් මට නිකන් මේ වෙලාවේ ඔයාලට අපි එක්සැම්පල් එකක් කිව්වේ විභාගෙදී ඔයා මොකක් හරි ඒ වගේ ස්කෙප්ටිකල් එකක් කියන්නේ ගොඩක් වෙලාවට මේක එක්සැම්පල් එක දෙන්න ලේසි. මොකක් හරි කන්ට්‍රැඩික්ටරි එකක්. ඇත්තටම වෙන්න ඕන විදිහට වඩා වෙනස් දෙයක් තියෙනවා කියන එක හයිලයිට් කරලා එක්සැම්පල් එකක් ලියන්න පුළුවන් නම් ලේසි. හරි. ඒ විදිහට ලියන්නේ ප්‍රශ්නේ ලේසි. එකම දේ මේ අර උත්තර ලියද්දි චුට්ටක් ලකුණු ගන්න සාපේක්ෂව ලකුණු තුනකට ලොකුවට එක්ස්ප්ලেইন කරන්න යන්න ඕනේ නැහැ. හරිනේ. මම හිතන්නේ කිච්චර ලොකුට අමාරු ඇති කියලා. මම කිව්වේ නිකන් දල අදහසක් විතරයි. ඊට වඩා ගොඩක් හොඳට උගලන්න ලියන්න පුළුවන්. ඊළඟට briefly explain the following fundamental ethical principles that you need to observe being a member in public practice. හරි. මේවත් ඔයගොල්ලෝ හරි direct straight out of the theory මට ඒවා කියන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට ඒක හොඳටම පුළුවන්. slide එකේ තියෙන definition එක ඔයගොල්ලෝ ලියන්න බලන්න. professional competence and due කියන්නේ professionalism එකත් එක්ක ඔයාගෙන් බලාපොරොත්තු වෙන competence එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ දැනුම් මට්ටමක් තියෙනවා. ඒ ටික ඔයා දිගට continue කරන එක තමයි මෙතනදී කියන්නේ. ඒ කියන්නේ ඔයා audit work perform කරද්දී ඔයාගේ professionalism එක ඔයාගේ qualification එක independent party එකක් expect කරන
මේ කම්පිටන්සිස් ඔයා බිල්ඩ් අප් කරගෙන තියෙනවා සහ ඒක කන්ටිනියස්ලි තියා ගන්න ඕනේ. විශේෂයෙන්ම කන්ටිනියස් ප්‍රොෆෙෂනල් ඩෙවලොප්මන්ට් through ඔයා ඒක අරන් යන්න ඕනේ. ඒකට තමයි ප්‍රොෆෙෂනල් කොම්පිටන්ස් ඇන්ඩ් යූ කියලා කියන්නේ. ප්‍රොෆෙෂනල් බිහේවියර් කියලා කියන්නේ ඔයාගේ බිහේවියර් එක ප්‍රොෆෙෂනල් වෙන්න ඕනේ. The way you act, the way you behave should be professional. The way you dress, the way you speak, the way you work, everything should be professional. හරි මම නිකන් දල අදහසක් දුන්නේ ඔයාට මේ straightly out of theory if you have studied you can answer. ඒවා අමාරු දේවල් නෙමෙයි. answer කරලා තියෙනවා නම් ඔයාට ඒකට උත්තර ලියන්න පුළුවන්. හරි ඊළඟට මේ සිනාරියෝස් ටිකක් දීලා තියෙනවා. අපි බලමු ඒ වගේන් අහලා තියෙන ප්‍රශ්න මොනවද කියලා. Okay, discuss how each of the independent situations listed in the case 1 to 4 above would threaten the relevant fundamental ethical principle and recommend what you should do under each situation. Okay, assume that you are the partner of an audit firm in public practice and come across the following independent situation. මේ ethics ප්‍රශ්න අහද්දී ගොඩාක් දුරට අනිවාර්යෙන් බලන්න මේක PLC එකක්ද කියලා. මොකද PLC එකක් නම් ඒක public interest entity එකක් වෙනවනේ. එතකොට certain safeguards ගොඩක් strict වෙනවා. අනිත් companies වලට වඩා. ඒක චුට්ටක් ඔළුවේ තියාගන්න. හරි ABC PLC. Oh, it's a PLC. So it's a public interested entity. ඒක ඔළුවේ තියන් යන්න. It's a client for you which is in the business of fast moving consumer goods. හරි යාලගේ ඒ ගැන තව එකක් තියෙනවා. fast moving consumer goods තමයි මෙයාලා sell කරන්නේ. And has offered you a loan facility of 20 million to buy a new car at an interest rate of 0.5. මෙයාලා මේ ලෝන් දෙන කම්පැනි එකක් නෙමෙයිනේ. මේගොල්ලෝ මේ fast මේ moving consumable foods හදන කම්පැනි එකක්. ඒගොල්ලෝ එයාට දෙනවා මොකද්ද? ලෝන් එකක් මේ ණය මොනවාද කාර් එකක් ගන්න. ඒක ලෝන් එකක් හරි තෑග්ගක් නෙමෙයි තමයි. But are you going to accept it? No. මේකදී fundamentally ප්‍රශ්නේ අහන්නේ මොකද්ද? discuss how කොහොමද ethical principles වලට මේකේ මේවා වෙන්නේ කියන එක. ඇත්තටම මේකෙන් අපිට මොකද්ද familiarity threat එකක් එන්න පුළුවන්. එයාලා අපිට නිකන් එයාලගේ ඇත්ත business එක නෙමෙයිනේ loan දෙන එක අපිට දෙන්නේ නිකන් අපිත් එක්ක තියෙන මේ ඇයි හොඳ අයියට වගේ එකක් නෙපෙන්නේ. So familiarity threat එකක් ඇති වෙන්න පුළුවන්. independence එකට මේක බලපාන්න පුළුවන්. independence violation එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ conflicts of interest ඇති වෙනවා. අපිට financial interest එකක් ඇති වෙනවානේ. මේ අපේ client එක්ක. එතකොට ඔය වගේ මේ threats වෙන්න පුළුවන්. එතකොට කියන්නේ self interest threats ඔය වගේ interest මේ threats ඇති වෙන්න පුළුවන් ඕකත් එක්ක. ඊට මොනවද safeguards? ඇත්තටම මේක මේ public interested entity එකක් හින්දා විශේෂයෙන්ම it's better if you don't accept the loan. ඒ කියන්නේ ඔය loan එක accept කරන්න ඕනේ නැහැ. ඇත්තටම 0.5 වගේ rate එකක් කියන වට පේනවා මාර significantly low rate එකක්. මේ හොඳකට වෙන්න බෑ. එච්චර අඩු rate එකකට දෙන්නේ නේ. දැන් market rate එක ගත්තහම. ඒ නිසා මේ හොඳම දේ ඔයා මේකින් ඇත්තට ප්‍රතික්ෂේප කරන එක වට ණයක් ඕනේ නැහැ කියන එක ප්‍රතික්ෂේප කරන එක තමයි කරන්න ඕනේ. ඒක තමයි හොඳම දේ. එහෙම නැත්නම් ඔයා ණය අරගෙන වෙන කෙනෙක්ට ටොරිට් එක දෙන්න ඕනේ. කොහොමද කරන්න පුළුවන්. better ඔයා මේක accept කරන්න නැතුව ඉන්න එක. ඊළඟට when you visited PQR PLC's business premises, it is also a PLC. It happened to be the birthday of a junior executive and you were offered a piece of birthday cake by that executive. Okay. හිතන්න ඔයාගේ client ගේ මේ හරි ඇත්ත සිද්ධි. client ගේ office එකට යද්දි මේ junior executive කෙනෙක්ගේ උපන්දිනයක් එයා හැමෝටම cake බෙදනවා. ඔයාත් බලාගෙන ඉද්දි අනික් කට්ටිය කෙලගිලි හරි මොන හරි කියලා අනික් කට්ටිය මොවා කෙලගිලි කියන ඔයාටත් දෙනවා cake කැල්ලක්. ඔයා කියනවා අම්මෝ මම auditor මට independence තියෙනවා මට cake කන්න නම් බෑ ඔයාගේ sorry කියලා කියනවා. No it doesn't happen. ඒක මේ බොහොම insignificant මේ gift and rewards අතරට දෙන එකක්. ඔයාද gifts and hospitality කියලා තියෙනවනේ මේ ethics code එකේ part B එකේ. එතකොට මේ ඔය පොඩි insignificant එක අපි කී කෑල්ලක් කෑවා කියලා ඔයාට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් එක මෙයා junior account executive කෙනෙක්. ඒ වගේ කෙනෙක්ගේ birthday එකක කේක් කෑල්ලක් කෑවා කියලා එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතනදී ඇත්තටම මේ එහෙම ලොකුවට fundamentally ඔයාට threaten වෙන්න මේ එන්නේ නැහැ. කේක් එකක් කෑවා කියලා familiarity threat එක මේ එහෙම ඉතින් මං හිතන්නේ නැහැ නේද? පාරේ හම්බුනේ ලකා ඔයාට මතකද මං ඔයාට කේක් එකක් දුන්නේ කියලා එහෙම කතා කරන එකක් නැහැ. හැබැයි ණයක් දුන්නාම කතා කරයි පාරේදී. නේ? That makes something to get you familiarized with the company, but cake කෑල්ලක් කෑවා කියලා ඒක වෙන එකක් නැහැ. ඒ නිසා එතනදී නම් cake එක accept කරන්න ප්‍රශ්නයක් නැහැ.
හැබැයි ඉතින් ඔඩිට් එකට ඉම්පැක්ට් එකක් තියෙනවද කියලා බලන්න. ඒ කියන්නේ මම කියන්නේ මෙතන නෙමෙයි එක කන එක කරන්න කමක් නැහැ. ඒකේ ඉෂුව එකක් නැහැ කියලා ලියද්දි ඒක ඉන්සිග්නිෆිකන්ට්. ඒක අනිවාර්යෙන් මේ වචනේ පාවිච්චි කරනකොට ස්ටෑන්ඩඩ් එකේ තියෙන මේ ඔඩිට් මේ කෝඩ් ඔෆ් එතික්ස් එකේ තියෙන්නේ එහෙම. Insignificant gifts and hospitality can be accepted කියලා තමයි තියෙන්නේ. ඒ නිසා ඒක accept කරන්න පුළුවන් කියන එක ලියන්න. ඊළඟට your sister is also willing to invest in the first moving consumer goods. Okay. Fast moving consumer goods. Industry has requested from you certain critical strategic information of ABC. You are not going to do that. Confidentiality කියන principle එක තමයි මෙතනදී breach වෙන්නේ ඔයා information වල. ඔයාට information දෙන්න බෑ. You have to refrain from giving information to that. So ඔයාට අවදානමක් හිතෙනවා නම් ඔයාගෙන් හොරෙන් හැරි මොන හැරි කරලා information එයා හොරෙන් laptop එක අරගෙන බලලා හැරි ගනී කියලා අනිවාර්යයෙන්ම ඔයා ඒ audit එක එහෙම වුණොත් වෙන කෙනවා ඒ engagement team එකෙන් ඔයා අයින් වෙන්න ඕනේ. හරි කොහොම හරි ඔය information දෙන්න යන්නේ නැහැ. ඊළඟ එක being the auditor of MNY PLC for last 15 years එතකොටම ප්‍රශ්නයක්. මොකද ඔයා දන්න auditor කෙනෙක්ට cooling off period එකක් ඕනේ. අවුරුදු සාමාන්‍ය අවුරුදු 5ක් අවුරුදු 7ක් විතර ගියාම අවුරුදු 2ක වගේවත් cooling off period එකක් ඕනේ. ඒක දිගට අවුරුදු 15ක් audit කරන්න බෑ. last 15 years audit කරලා තියෙනවා කියන්නෙම වැරදි. You are offered a trip to Hawaii in US with your family, all expense borne by MNY PLC. Are you going to do this? No, never. ඔයාට ඒක accept කරන්න බෑ. ඒක ඔයා accept කරන්නේ නැහැ. මේ අවුරුදු 15ක් දැන් ඔඩිට් එක කරලා ඒක කරන්න බෑ. එහෙනම් ඔයා කරන්න ඕනේ හොඳම දේ දැන් අවුරුදු 15ක් කරගෙන ඔයාට ෆැමිලියරිටි ත්‍රෙට් එක ඇවිල්ලා ඉවරයි. දැන් ඔල්රෙඩි ඔයාගේ ෆැමිලියරිටි එක ආව කියන්නේම ඔයාගේ ethical principles ඉවරයි. දැන් ඔයාට ඉන්ඩිපෙන්ඩන්ට් වෙන්න බෑ. ඇත්තටම අවුරුදු 15ක් එකට මේ ඔඩිට් එක කරා කියන්නේ. ඒ නිසා better ඔයා වෙන කෙනෙක්ට ඔඩිට් එක බාර දෙන්න ඕනේ. සහ ස්ටාෆ්ස් ඒ විදියට හදන්න ඕනේ. අර ඒක තමයි කියන්න තියෙන්නේ. සහ මේක බාරගන්නේ නැහැ. ට්‍රිප් එක යන්න බෑ කියලා කියන්න අපිට ඒක ඇත්තට අවශ්‍ය නැහැ කියලා කියන්න මේ වෙලාවේ. ඒක ටික තමයි කරන්න වෙන්නේ. හරි ඔය සේෆ්ගාඩ්ස් ලියද්දි බලන්න ඔයා ඒ කියන්නේ එන්ගේජ්මන්ට් එකෙන් විත්ඩ්‍රෝ වෙනවද? සමහර වෙලාවට මේක මේ දැන් මේ වගේම එන්ජෝයිමන්ට් එකෙන් විත්ඩ්‍රෝ වෙන්න ඕනේ දේවල් නෙමෙයි මේ තියෙන එකට බෑ කිව්වම ඇති. හරි එහෙම නැත්නම් මේවා දේවල් වලට බෑ කියනවාද? නැත්නම් ඔයා අයින් වෙලා වෙන කෙනෙක්ට බලන්න දෙනවද? නැත්නම් ඔය self review වගේ threat එකක් ඇති වෙන අවස්ථාවකදී නම් second opinion එකකට යන්න පුළුවන්. කියන්නේ ඔයා කරපු work එක තව කෙනෙකුට review කරන්න දෙන්න පුළුවන්. තවත් audit partner කෙනෙකුට. ඔයා audit partner නම් ඒ වගේ වැඩකට යන්න පුළුවන් second review option එකකට. ඒ කියන්නේ තව practicing accountant කෙනෙක් දාලා check කරවන්න පුළුවන්. ඊපස්සේ engagement teams වෙනස් කරන්න පුළුවන්. ඊපස්සේ Chinese walls හදන්න පුළුවන්. information leakages වෙනස් කරන්න. ඔයාලා දන්නනේ Chinese walls. ඒ කියන්නේ එක වැඩ කර එක ඔඩිට් එකක් හරි එක මොකක් හරි ෆන්ක්ෂන් එකක් කරන කට්ටියගෙන් ඊළඟ ෆන්ක්ෂන් එක කරන අයට ඉන්ෆර්මේෂන් ගලාගෙන යන එක නවත්තන්න පුළුවන්. අපි ඒකට කියනවා Chinese wall එකක් දානවා කියලා. ඒකත් මේ confidentiality ඇති කරන්න අපිට කරන්න පුළුවන් දෙයක්. ඒ කියන්නේ අපි හිතමුකෝ ඒ කම්පැනි එකේ මාර sensitive information නම් තියෙන්නේ සමහර වෙලාවට ඒ විදිහට කරලා මට example experience එකක් තියෙනවා. මම කරපු එක insurance company audit එක මම හැමදාම insurance company ගැන කියන්නේ. ඒකේ solvency එක කරන test එක කරන්නේ වෙන team එකක් අපේ firm එකේ. ඒතකොට ඒ team එකේ ඒ information අපිට දෙන්නේ නැහැ. මොකද ඒ කියන්නේ confidentiality. අපි ආරක්ෂා කරන අපේ information එයාලට ඒ කියන්නේ අර information leakage වෙන එක වළක්වන්න කරන්න පුළුවන්. ඒ මම මෙතනට අදාළ නැහැ. මම කියන්නේ ඔයාලට ප්‍රශ්න ආවොත් ඒ විදිහට උත්තර ගලපන්න පුළුවන්. මෙතනදී ওই විදිහට ලියන්න පුළුවන්. හැබැයි මේ ලකුණු 12ක් දීලා තියෙන එකකට ලකුණු 3ක් විතර යනවා. පිළිවෙලට ආන්සර් එක ලියා ගන්න පුළුවන්. හරි explain why it is essential to follow the code of ethics for professional accounts in public practice. පළවෙනි දේ එකක් මේකේ වෘත්තීයභාවය professionalism එක ආරක්ෂා කරගන්න. අනිවාර්යයෙන්. මොකද මේකේ ethics තිබෙන්නේ නැති වුණොත් එහෙම කාටවත් මේ profession එක ගැන credibility එක විශ්වාසයක් ඇති වෙන්නේ නැහැ. ඒක එක. මොකද අපි independent service එකක් නේ දෙන්නේ. අපි ගැන ගොඩක් කට්ටිය rely වෙනවානේ. අපි audit report එක දුන්නාම public එක මේක බලලා සැටිස් වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන් මේක ගැන සතුටු වෙනවා. ඒගොල්ලන් මේක බලලා යම් ඔපිනියන් එකකට එනවා. අපි ඒකේ ඒ ක්‍රෙඩිබිලිටි එක නැති කරගත්තොත් ඒක නැති වෙනවා. ඒ නිසා ඒක එකක්. අපේ ප්‍රොෆෙෂන් එක රැක ගන්න සහ ප්‍රොෆෙෂන් එකට තියෙන ක්‍රෙඩිබිලිටි එක රැක ගන්න. ඊට පස්සේ ඇයි තව code of ethics professional accountants වලට ඕනේ වෙන්නේ? අපි වැඩ කරන්න ඕනේ විදිහ ගැන common path එකක් හදාගන්න. ඒක එක එක විදිහට දේවල් interpret කරන්න පුළුවන්. තව කෙනෙක් කියන්න පුළුවන් මේ gift එක නම් බාරගත්තට කමක් නැහැ. තව කෙනෙක් කියන්න පුළුවන් බාර ගන්න නැහැ. එහෙම අර එක විදිහ. ඒතර common platform එකක් හදන්නත් code of ethics එකක් තියෙන එක හොඳයි. ඔය වගේ දේවල් ඒ වෙච්චර අමාරු දේවල් නෙමෙයි. ඔයගලන්ට හිතලා ලියන්නත් පුළුවන්. සහ මේ code of ethics පාඩම් කරොත් මම හිතන්නේ මේ වගේ ඕවා තියෙනවා. හරි ඊළඟ ප්‍රශ්නෙට අපි යමු. ඒකේ සිනාරියෝ එකක් දීලා තියෙනවා brief explain four main financial statement assertion relating to sale of that PQR associate should consider in auditing sales of a client.
ඒක මේ සිනාරියෝ නොකීවත් ඔයාලට කියන්න පුළුවන්. හැමතිස්සෙම ප්‍රශ්නේ අපි මුලින් බලන එකේ වාසිය. සමහර ප්‍රශ්න තියෙනවා සිනාරියෝ කියවන්න ඕනේ නැහැ. දැන් මේ ප්‍රශ්නේ වල සිනාරියෝ කියවන්න ඕනේ නැහැ. Briefly explain four main financial statement assertions related to sales. Sales කියන්නේ class of transaction එකක්. ඔයා එහෙනම් මොනවද බලන්නේ? Completeness බලන්න, accuracy බලන්න, ඊළඟට මොනවද මේ occurrence බලන්න, revenue transactions වල cut off බලන්න, classification revenue එකට නම් classification ඔය ලොකුවට ඕනේ නැහැ. ඇත්තටම other income the revenue ද කියලා classify වෙලා තියෙන එකත් ඕන classification උත් බලන්න පුළුවන්. ඊට පස්සේ presentation බලන්න. හරි? ඒ ටික බලන්න. සරලයි. හරි අපි last question එකට යනවා. For each situation provided under the cases, see situation 1 to 5, identify which of the conditions requiring a modification of or a deviation from an unqualified standard report is applicable. State the level of materiality as immaterial or material. State the type of the audit report that should be issued with comments. Okay. අපි ඒ ටික බලමු. Assume that you are the audit senior of PQR Associates and you have come across the following situations in the course of performing the financial statements audit for Gold PLC, Silver PLC, Tinker PLC for the period ended 31st March 2021. Situation 1. A significant customer of Gold PLC has gone bankrupt after 6 weeks from the balance sheet date. The receivable amount is 20 million and the sales value for the period ended 31st March 2021 of Gold PLC is 220 million. However, the management of Gold PLC is refusing to make any provision for bad debt undoubtful debts in the financial statements for the period ended 31st March 2021. හරි. මෙතනදී ඉඳලා තියෙනවා කවුද? debtor කෙනෙක්. එයාගෙන් 20 million හම්බ වෙන්න තිබිලා තියෙනවා. ඒක හම්බ වෙන්න තිබිලා තියෙනවා. හැබැයි මෙයා bankrupt වෙලා. මේකට මෙයාලා මුකුත් මොකද කියන්නේ disclosure එකක් කරලා නැහැ. හරි. මේගොල්ලන්ගේ total මොනවාද මේ debtors ලා 220යි. 220න් 20ක් තමයි මේ ගිහින් තියෙන්නේ. එතකොට 220න් 20යි නම් 100න් කීයයිද කියලා චුට්ටක් කැල් කරලා බලන්න ඕනේ. ඉක්මනට කැල් කරන්න එක 20 බෙදීම. ඒ කියන්නේ 20ක් ඇවිල්ලා තියෙන්නේ 220න් නම් 100න් කීයද බලන්න පොඩි percentage එකක් ගන්න. to 11 10 100 divided by 11 නේ 100 divided by 10 උනත් නිකන් 10% වගේ එකක් නෙන්නේ. හරි. කොහමරි total receivables වලින් 10% වගේ amount එක හරියට මේක විභාගෙදි ගන්න. කොහොමද විභාගෙදි figures දීලා තියෙනවා නම් අනිවාර්යෙන් ඔය ratio එකම කැල් කරන්න කියලා ඔයාලට කියන්නේ. ඔයා කැල් කරලා ගන්න ඕනේ හැමතැනම. හරි case study එකෙන් දැන් මේ case study එක එච්චර තිබුණේ නැහැ. හැබැයි සමහර case study වලට ඔයාලට figures ගොඩක් දීලා තියෙන පුළුවන්. ඒත් ඒ වගේ ඔයාලට plausible relationships හදා ගන්න පුළුවන් නම් ඒව කරන්න analytical procedures කරන්න. හරි. හරි. මෙතනදී 220ක debtors ලා ඉන්නවා. ඒගොල්ලන්ගෙන් 20ක් bankrupt වෙලා තිනවා. මෙයා මේක adjust කරන්න උත්සාහ කරන්නේ නැහැ. එතකොට සම්පූර්ණ debtors ලගෙන් 10% වගේ ගිහින් තියෙන හින්දා මේක ඇත්තටම material. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙතන අපිට materiality basis එක මම හිතන්නේ දීලා නැහැ. හැබැයි සාමාන්‍යයෙන් debtors ලගෙන් 10%ම යනවා කියන්නේ bankrupt වෙනවා කියන්නේ ඒකට accounting treatment එකක් කරලා නැහැ කියන්නේ එතන පොඩි materiality එකක්. එතන material කියලා අපිට ගන්න වෙනවා. එතකොට ඒ වගේ වෙලාවට අපිට දැන් මේක material වලට pervasive නම් නැහැ. දැන් debtor විතරනේ impact එක වෙන්නේ. එතකොට ඒ වගේ වෙලාවට ඇත්තටම අපිට මේක මේගොල්ලෝ correct කරන්න බෑ කියලා කියනවා නම් සමහර විට audit opinion එක qualify කරන්න වෙහි. හැබැයි අපිට වෙන කිසිම information එකක් දෙන්නේ නැහැ materiality calculate කරගන්න නේද? ඔව් මොකුත් දෙන්නේ නැහැ. මේ information ටික විතරයි ඔයාලට දීලා තියෙන්නේ. එතකොට හැබැයි ඔයා 20 million වගේ misstatement එකකට opinion එකක් qualify කරනවා කියන එක එච්චර 220 million debtors ලගෙන් 20 million bankrupt වෙලා තියෙනවා. ඒකට refuse කරනවා නම් ඉතින් ඔව්
මැටීරියල්ටි කන්සර්න් එකෙන් අපිට ක්වොලිෆයිඩ් ඔපිනියන් එකකට යන්න වෙයි. ඒක තමයි ඔයාලට කියන්න වෙන්නේ එතනදී. හැබැයි පොඩ්ඩක් ඉන්ෆෝමේෂන් මදි වගේ හරිම ඩෙෆිනිෂන් එකට යන්න. ඕගොල්ලොනුත් ඉන්ඩිපෙන්ඩන්ට් හිතන්න මම කියන එක නෙමෙයි. ඕගොල්ලන්ට සමහරට වඩා වෙනස් උත්තරයකට ඒක දෙන්න පුළුවන් වෙයි කියලා හිතනවා මට. හරි. Option 2. Silver PLC has a fleet of cars and up to last year had the policy of purchasing them outright. And during the year had changed this policy to secure such cars on a long-term lease basis. Such leased cars are now recorded as leased assets. This policy change is fully disclosed in the section of accounting policies of the financial statements of Silver PLC for the period ended 31st March 2021. හරි. මේක disclosures කරලා තියෙනවා හරියට. නේද? කියන්නේ මෙයාලා මැටීරියල් පොලිසි චේන්ජ් එකක් කරලා තියෙනවා. නමුත් ඒ පොලිසි චේන්ජ් එක මේගොල්ලෝ හරියට ඩිස්ක්ලෝස් කරලා තියෙනවා. එතකොට අපි ඔඩිට් රිපෝට් එකේ මොඩිෆිකේෂන් එකක් ඇත්තටම කරන්න ඕනේ නැහැ. මොකද අපි පළවෙනි ප්‍රශ්නේ අහන identify which of the conditions requiring a modification කියලානේ. ඇත්තටම දෙවෙනි එකේ එහෙම මොඩිෆිකේෂන් එකක් කරන්න ඕනේ නැහැ. ඩිස්ක්ලෝසර්ස් හරියට කරලා තියෙනවා නම් එතන මොකක් හරි සිග්නිෆිකන්ට් ජජ්මන්ට් එකක් මොකක් හරි පාවිච්චි වුණා නම් මේක PLC එකක් නිසා key audit matter එකක් විදිහට අරන් එන්න පුළුවන්. ඒත් එහෙමත් නෑ මේක සාමාන්‍ය accounting policy change එකක්. ඒක හරියට disclose කරලා තියෙනවා නම් ඇත්තටම issue එකක් නැහැ. හරි. Situation 3. Tinker PLC is a large-scale manufacturer of children's toys, and the management of Tinker PLC is not allowing you to verify the material year-end inventory balance physically, and you are unable to perform suitable alternative audit procedures to verify the substantial inventory. ඒකෙදි තේරෙන්නේ scope limitation එකක්. ඔයාට information ගන්න බෑ, evidence ගන්න බෑ inventory සම්බන්ධයෙන්. එතකොට ඔයාට කරන්න වෙන්නේ ඇත්තටම දැන් මෙතන inventory විතරයි අනික වගේ තොරතුරු හම්බෙන්නේ නැතිනේ. එහෙනම් ඒක නිසා qualified opinion එකකට ඔයාට යන්න පුළුවන්. basis for opinion paragraph එක explain කරන්න මේ inventory සම්බන්ධයෙන් scope limitations තිබ්බා evidence ගන්න බැරි වුණා. ඒ නිසා තමයි අපි qualified opinion එකකට ආවි කියලා. හැබැයි inventory එක කියන්නේ value එක මාර වැඩි නම් අනික් වට සාපේක්ෂව significant නම් සහ ඒකේ pervasive impact එකක් තියෙනවා නම් ඔයාලට adverse disclaimer opinion එකකට යන්න පුළුවන්. හැබැයි මෙතන එහෙම information නැහැනේ. just inventory ගැන ඔයාලට information ගන්න evidence ගන්න බැරි වුණා කියලා විතරයි තියෙන්නේ. so better you go for a qualified opinion. You have noted that certain maintenance expense of Lanka PLC have been erroneously classified under electricity expenses, and the management of Lanka PLC is not willing to make any corrections. The amount of these expenses is assessed to be material. Okay, but here it is a classification difference. ඒ කියන්නේ මේක value එක කොහේ හරි expense එකක තියෙනවා දැන්. එකම දේ හරි expense එකේ නෙමෙයි තියෙන්නේ. ඉතින් අර ඒක නිසා audit එක material කියලා කියන හැබැයි you have noted that the certain maintenance expense of Lanka PLC have been erroneously classified under electricity expenses. Yeah, this is just a classification issue. ඒ නිසා මේකේ ඒ වුණාට මේකේ change කරන්න දෙන්නේ නැහැ. ඉතින් මේක හැබැයි material කියලා කියනවා නම් ඔයාට ඒක ඉතින් qualify කරලා කරන්න පුළුවන්. ඔව් ඉතින් material කියලා කියනවනේ pervasive නෑ කොහොම material කියලා කියන නිසා ඔයාට ඒ විදිහට කරන්න පුළුවන්. You are unable to confirm account receivable with customers, however, because of detailed sales and cash receipt record, you were able to perform reliable alternative procedures. හරි ඔයාට alternative procedures මේ reliably කරගන්න පුළුවන් වුණා නම් ඉතින් issue එකක් නැහැ. ඒකම දේ ඔයාට confirmation ගන්න බැරි වුණා කෙනෙක් ඕන නම් disclose කරන්න පුළුවන් සාමාන්‍ය මේ කියන්නේ ඔයාට ඒක disclose කරන්න පුළුවන් ඕන නම් එහෙම නැත්නම් මෙතන issue එකක් නැහැ මොකද ඔයා alternative procedures කරලා ඒ assurance එක ඔයා අරගෙන තියෙන හින්දා. හරි. type of audio මම හිතන ඔක්කොම ටික කතා කරා. මෙතන ඇත්තටම පොඩි confusions නම් මටත් තියෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම පළවෙනි එකේ ඒකේ material කියලා ගන්නවද නැද්ද කියන එක ගැන. ඊට පස්සේ ඒවා ගැන ලොකු issues නැහැ. කොහොම හරි ඔය විදිහට තමයි ඔක වෙන්නේ. හැබැයි පළවෙනි එකේ ඇත්තටම මේ issue එක ඕනේ නම් අපිට මේ ඒ කියන්නේ ඒක ඇත්තටම material ටි මත තමයි තියෙන්නේ. material නැත්තම් අපිට ඔය situation එක ඕක emphasis of matter paragraph එකක දාන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙම data කෙනෙක් මෙහෙම මේක වෙලා තියෙනවා. ඒක මේකෙන් 10% වගේ වෙනවා කියලා අපිට disclose කරන්න පුළුවන් material නැත්තම්. ඇත්තට මේක material ද නැද්ද කියන කතාව ගැන මට ලොකු idea එකක් ඇත්තට මෙතන නැහැ. ඉතින් මම paper එක ලියුවා නම් මම ওই දෙකම ලියලා. හැබැයි ඔයගලන්ට සමහරට මට වඩා මේක ගැන broad identification එකකට එන්න පුළුවන් වෙයි.
පොඩ එක අප බලන්නේ නිසා. හරි අන්තිමට කියන්නේ key audit matter එකක් තියෙන එකේ purpose එක. ඇත්තටම key audit matters කියලා කියන්නේ මේ significantly auditor judgments පාවිච්චි කරා නම් ඒ matters ඒ කියන්නේ auditor ඒ value එක ගැන assurance එකක් ගන්න significant judgment එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒතර ඒ ගැන auditor express කරනවා මේ දැනුවත් කරනවා මේක බලන අයට. ඒකට තමයි අපි key audit matter එකක් කියලා කියන්නේ. ඒතකොට බලන කට්ටිය දන්නවා. ඒ කියන්නේ audit report එක intended usersලා දන්නවා auditor මෙන්න මේ area එකට ලොකු judgment එකක් ඉන්වෝල්ව් කරගෙන තමයි ඇෂුරන්ස් එක දීලා තියෙන්නේ කියලා. එතකොට ඒ පාටිස් මිස්ලීඩ් වෙන්නේ නැහැ. ඒක තමයි ඔඩිට් කී ඔඩිට් මැටර්ස් වලින් කෙරෙන්නේ. හරි. ඒක ලකුණු දෙකකට ඒ විදිහට ලියන්න. හරි මේ පේපර් එකේ මට ඇත්තටම මේ පර්ෆෙක්ට් ආන්සර්ස් දෙන්න නෙමෙයි ඕන උනේ. මට පොඩි අයිඩියා එකක් තමයි දෙන්න ඕනේ thought process එකයි ආන්සර්ස් ස්කෙච් කරන හැටි. විශේෂයෙන්ම අර කේස් ස්ටඩි එකේ. අනිත් ප්‍රශ්න වල නම් එහෙම ලොකු දේවල් තිබුණේ නැහැ. මේක මේ අන්තිම ප්‍රශ්නේ අර මම කීව ඉෂුව එක චුට්ටක් ඕගොල්ලොනුත් වෙරිෆයි කරගන්න. ඒ විදිහට තමයි මේක වෙන්නේ. හරි මං හිතන්නේ මොනවම හරි දෙයක් ඔයගලන්ට අයිඩියා එකක් එන්න ඇති මේ paper discussion එකත් එක්ක. So thank you so much for being with me and all the best for the exams.